නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදුහිමි සරණ යමි. නමස්කාර වේවා දම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. මාගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, වෙනද වගේම අද මේ සතියන්තේ මේ පින්වත් පිරිස මේ සූදානම් වෙන්නේ බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන්නට යෙදුන උතුම් ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කරන්න. අද මම මේ පින්වත් පිරිසට ඒ බුද්ධ දේශනාවල තියෙන දහම් කාරණා සිහිපත් කළ දෙන්නම්. මේ පින්වතුන් හොඳට අහගෙන ඉන්න ඕන. නුවණින් කල්පනා කරගන්න ඕන. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ අපේ මේ ජීවිතය කියලා කියන්නේ මේ ඉපදීමයි මරණයයි අතර කාලයට කියන නමක් විතරක් නෙවෙයි. ඒ කියන්නේ දැන් බොහෝ දෙනෙක් මේ ලෝකේ තමන්ගේ ජීවිතය ගැන හිතනකොට හිතන්නේ ඒ ගැන විතරයි. මොකද ඒ කට්ටියට දකින්න තියෙන්නේ, අහන්න තියෙන්නේ, තේරුම් ගන්න පුළුවන්කම තියෙන්නේ ඒ සීමාව තුළ විතරයි. ඒ වුණ බුදුරජාණන් වහන්සේ දේශනා කළා පින්වත්නි, මේ සත්‍යයේ ජීවිතය කියලා කියන්නේ අති දීර්ඝ ගමනක්. උන්වහන්සේ එකට කිව්වේ සසර ගමන කියලා. උන්වහන්සේ දේශනා කොට වදාලා මේ සසර ගමනේ ස්වභාවය ගැන කොහොමද? අනමතග්ගෝ යං භික්ඛවේ සංසාරෝ පුබ්බා කෝටි න පඤ්ඤායති. පින්වත් මහණෙනි, මේ සසර ගමනේ ආරම්භක කෙලවරක් පනවන්න බෑ. අවිජ්ජා නීවරණානං සත්තානං තණ්හා සංයෝජනානං සන්ධාවිතං සංසරිතං. අවිද්‍යාවෙන් වැහිලා තණ්හාවෙන් බැඳිලා තමයි මේ ගමන යන්නේ. එතකොට මේ ගමනේ ආරම්භ කෙලවරක් පනවන්න බෑ කිව්වා. එතකොට ඒ ආරම්භ කෙලවරක් පනවන්න බෑ කියන කාරණේ ගැන බුදුරජාණන් වහන්සේ විස්තර කරලා දෙනවා බලන්න. පින්වත් මහණෙනි, මේ දීර්ඝ සංසාර ගමනේ අපි ගමන් කරද්දී අපි බිව් මව් කිරි ප්‍රමාණ කරොත්, ඒ කියන්නේ ඒක ප්‍රමාණ කරන්න විදියක් නැහැ කියනවා. ඒ මව් කිලිවර ප්‍රමාණය ගැන කියනකොට බුදුරජාණන් සුපමාවක් දේශනා කරන්නේ. මොකද්ද? මේ සතර මහා සාගරේ ජලය උපමාවට අරගෙන. මොකද්ද කියන්නේ? මේ සතර මහා සාගරයේ ජලයට වඩා වැඩියෙන් මව් කිරි බිලා තියෙනවා. එතකොට ඒ වැඩි කියලා කියන්නේ ඒක ප්‍රමාණ කරන්නේ නැහැ. එතකොට ඊට වැඩි ජලස්කන්ධයක් උපමාවට ගන්න තිබුණා බුදුරජාණන්සේ ගනි. අති විශාල ප්‍රමාණයක්. එතකොට එච්චරකට අපි ඉපදිලා තියෙනවා. එතකොට දැන් බලන්න පින්වත්නි, දැන් මව් කිරි බොනවා කියනකොට මනුස්ස ලෝකේ ආපු කෙනෙකුට දැන් බුද්ධ දේශනාවල තියෙන මනුස්ස ලෝකෙට සසර ගමන යද්දී කෙනෙක් එන්නේ බොහෝම කලාතුරකින් කියනවා.
ඒ කලාතුරකින් ආව කෙනාට හැම වෙලාවෙම මව්කිරි බොන්න හම්බෙන්නේ නැහැ. විවස් සුළු ප්‍රමාණයක් තමයි බොන්නේ. එතකොට ඒ ඔක්කොම එකතු කරාට පස්සේ මේ සතර මහා සාගරයේ ජලයට වඩා වැඩි කියනවා මේ බිව් මව්කිරි ප්‍රමාණය. බුදුරජාණන් දේශනා කරනවා ඒ සා දීර්ඝ ගමනක් තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. උන්වහන්සේ දේශනා කරන්නේ මොකන්ද? ඒ නිසා පින්වතුනි, පින්වත් මහණෙනි, මේ සසරෙන් නිදහස් වෙන එකමයි හොඳ කියලා. මොකද සසරේ ගියා කියලා වෙන යහපතක් නැහැ. මේ දීර්ඝ ගමනක්. දැන් මේ ගැන නොදන්න අපිට වෙන්නේ දැන් මේක මේ අලුත් එකක් වගේ. අලුත් එකක් වගේ. දැන් සමහර අවස්ථාවල බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නකොට සමහර වෙලාවට මිනිස්සු සමහරවිට භික්ෂුන් වහන්සේලා සමහර ප්‍රශ්න කියාගෙන යනවා. දැන් ඒක අවස්ථාවක තියෙනවා ස්වාමියයි බිරිඳයි. ස්වාමියයි බිරිඳයි ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ ඉදිරියේ කියා හිටනවා එක අවනඩුවක්. ඔය ගමනක් යද්දී මේ ස්වාමියයි බිරිඳයි මේ ගමන ගිහිල්ලා එන ගමන් තමයි මේ එන්නේ. විස්තර අහනකොට බිරිඳ කියනවා අනේ ස්වාමීනි මේ මිනිස්සයා මට හිතවත් නැහැ. අපි දෙන්න ගමනක් ගිහිල්ලා එනකොට බත් මුලක් තිබුණා. ඊට පස්සේ මේ මිනිස්සයා මොකද කරේ? මට නොදී ඒක කෑවා. තනියෙන්. ඒ තමන්ගේ බිරිඳව මේ මිනිස්සයා කරේ පොඩි වැඩකට පිටත් කළා. පිටත් කරලා ඒ බත් මුල කාලේ ඉවරලා වෙන බොරුවක් කිව්වා. ඊට බුදුරජාණන් වහන්සේ ඉදිරියේ මේ කතාව මේ පිරිස කිව්වට පස්සේ කියනවා කලිනුත් උනා නෙමෙයි. කලිනුත් මේ ස්වාමියයි මේ බිරිඳයි ඒ විදිහටම සිද්ධියක් වෙලා. එතකොට ඒක නැවත වෙලා. ඒතර අපි මේ ජීවිතය ගත කරන ස්වභාවයෙන් කී වතාවක් නම් ඉන්න ඇද්ද? ඒකට අපිට ඒක තේරෙන්නේ නැහැ. ඒතකොට මේ සසර ගමන ගැන කියලා බුදුරන් දේශනා කරන්නේ මොකක්ද? හැම වෙලාවෙම මේකෙන් නිදහස් වෙන එක තමයි වටින්නේ. මේකෙන් මේක කෙරෙහි තියෙන ආශාව දුරු කරගන්න එකයි වටින්නේ කියලා. මොකද මේ සසරේ ගියා කියලා වෙන අමුතුවෙන් යහපතක් හදා ගන්නට නැහැ. දැන් එක තැනක තව බුදුරජාණන් දේශනා කරනවා පින්නතුනේ, පින්වත් මහණෙනි, ඔබට දකින්න පුළුවන් හොඳට ලස්සන ගෙවල් හදාගෙන හොඳ සල්ලි භාගෙ තියෙන කාලේ ඇඳලා ඉන්න බොහෝ ධනවත් සොඳුරු ජීවිත ගත කරන පිරිස. ඒ වෙලාවට එහෙම දකින්නකොට මෙන්න මේ විදිහේ නිෂ්ඨාවකට පැමිණෙන්න කියලා කියනවා. මොකන්ද? පින්වත් මහණෙනි, ඔබ මෙන්න මෙහෙම නිෂ්ඨාවකට පැමිණෙන්න. මොකද්ද? මේ දීර්ඝ සංසාර ගමනේදී මේ විදිහේ සුවපත් වූ ජීවිත ලබාගෙන මං කී වතාවක් නම් මේ සසරේ ඉන්න ඇද්ද? කී වතාවක් නම් මේ විදිහේ මේ සුවපත් වූ ජීවිත ලබාගෙන ඉන්න ඇද්ද කියලා. ඉතින් ඒ සියල්ලම අනිත්‍ය වෙලා ගියා, වෙනස් වෙලා ගියා. ඒ නිසා මේ කෙරෙහි අවබෝධයෙන් කලකිරෙන එකමයි වටින්නේ, නොයලෙන එකමයි වටින්නේ, නිදහස් වෙන එකමයි වටින්නේ කියලා අන්නේ අදහසට එන්න කියනවා. ඒ විතරක් නෙවෙයි බුදුරජාණන් දේශනා කරනවා පින්වත් මහණනි, ඔබට දකින්න පුළුවන් මහා දුක්ඛිත ජීවිත ගත කරන දෙවිය. එදා වේල කන්ට නැතුව, ඉන්න හිටින්න තරක් නැතුව, අඳින්න පළදින්න දෙයක් නැතුව, බලා කියා ගන්න කෙනෙක් නැතුව ඉන්න. හිඟාකකා පාර තොටේ වැටිලා ඉන්නවා. මේ විදිහේ කෙනෙක් දැක්කට පස්සේ ඔබ මෙන්න මේ විදිහේ නිෂ්ඨාවකට පැමිණෙන්න. මොකද්ද? මේ දීර්ඝ සංසාර ගමන් කරද්දි මේ විදිහට කී වතාවක් නම් ඉපදිලා මං දුක් විඳින්න ඇද්ද? ඒතේ සියල්ල අනිත්‍ය වෙලා ගියා. ඒ සියල්ල වෙනස් වෙලා ගියා. ඒ නිසා මේ කෙරෙහි අවබෝධයෙන් කලකිරෙන එකමයි වටින්නේ, නොයලෙන එකමයි වටින්නේ, නිදහස් වෙන එකමයි වටින්නේ. එතකොට බලන්න පින්වත්නි, මේ
හැම කාරණයකදීම මේ සසර ගැන කියලා බුදුරජාන් දේශනා කරන්නේ සසරේ යන්න හිත හදාගන්න නෙමෙයි. සසරෙන් නිදහස් වෙන්නයි. සසරෙන් නිදහස් වෙන්න හිත හදාගන්නයි බුදුරජාන් වහන්සේ ධර්මයේ කියලා දෙන්නේ. ඒතකොට ඒක තමයි බුදු කෙනෙක් මේ ලෝකෙට පහළ වෙන එකේ අර්ථය. මේ දුක්ඛිත සසරෙන් සත්‍යාව ඈතර කරවන එක. එතකොට අපි දක්ෂ වුණේ නැත්නම් ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඇහෙනකොට ඒ අර්ථය අල්ලගන්න අපි මේ සසරේ ආපු විදිහටම අයිතියයි. ඒතකොට සසරේ අනේක ගැන බුදුරජාණන් දේශනා කරේ සැපක් නෙමෙයි දුකක් කියලා. දුක්ඛා ජාති පුනප්පුනං ආය ආය ඉපදීම නම් දුකක්මයි. ඉතින් අපිට ඒක තේරෙන්නේ නැහැ සාමාන්‍ය මිනිස්සයාට. එතකොට මේක නොතේරුණා කියලා ඒ අනතුරු අපෙන් බැහැර වෙලා යන්නේ නැහැ. ඒක දැන නොගත්තා කියලා මේ සසරේ යන ගමනක් තියෙන්නේ කියලා දැන නොගත්තා කියලා ඒකෙන් යම් දුකක් පීඩාවක් අපිට උරුම වෙලා තිනවා ඒක නැති වෙන්නේ නැහැ. ඒක උරුමයි. ඒක තේරුම් ගත්තේ නැහැ කියලා ඒක බැහැර වෙලා යනවා නම් කමක් නැහැ. හැබැයි එහෙම නෙමෙයි. ඒකට මුහුණ දෙන්න වෙනවා. දැන් මේ ටික කාලයකට මනුස්ස ලෝකෙට ඇවිල්ලා අපි යම් කිසි සැපයක් විඳිනවා. ඉතින් බොහෝ දෙනෙකුගේ මේ මනුස්ස ලෝකේ ජීවිත සකස් වෙලා තියෙන ආයිමත් නිරයට, තිරිසන් ලෝකෙට, പ്രേත අපායට යන්නයි. බොහෝ දුක් විඳින්න වෙනවා. දැන් මේ දුගති අතරින් പ്രേත ලෝක කියලා කියන්නේ තරමක් දුක් අඩු එකක් කියනවා. ওই പ്രേත වස්තු වල තියෙනවා ඒ പ്രേතයෝ විඳින දුක ගැන කියනකොට මේ මනුස්ස ලෝකේ මොනවද තියෙන්නේ කියලා. සමහර പ്രേතයෝ ඉන්නවා ඛණ්ඩ දෙයක් නැහැ අවුරුදු ලක්ෂ ගණන් බඩගින්නේ. බොන්න විදියක් නැහැ මොකක්වත් පිපාසි වතුර ටිකක් නැහැ. අවුරුදු ලක්ෂ කෝටි ගණන් පිපාසි. දැන් බලන්න අපි දවසක් බඩගින්න ඉඳලා අපිට කොයිතරම් අමාරුද? දවසක් වතුර බින්දුවක් නැති විදිහට අපිට කොයිතරම් අමාරුද? කොයිතරම් දුකක් පීඩාවක් අපේ ජීවිතේට දැනෙනවද? හැබැයි ඒට වඩා බොහෝ දුක් විඳින්න වෙනවා කියලා කියනවා പ്രേත ලෝකෙ කියලා. එතකොට ඒ අගේ අනතුරක් තියෙනවා මේ ධර්මය අපි තේරුම් ගත්තේ නැත්නම්. ඒ නිසා පින්නතුනි කල්පනා කරන්න ඕන මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඉගෙන ගන්න ලැබුණ වෙලාවදී ඒ ධර්මයේ කියන අර්ථය හඳුනාගෙන මේ සසරෙන් නිදහස් වෙන්න කල්පනා කරන්න. සසරෙන් නිදහස් වෙන්න කල්පනා කරන්න. එතකොට මේ ධර්මයේ පුරුදු කළ ඒ කෙනාට පුළුවන් ඒ බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාරන ඉලක්කය කරා තමන්ගේ ජීවිතය අරගෙන යන්න. අන්න එයයි නුවණතික කෙනා විසින් කළ යුත්තේ. එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ මේ විදිහට මේ ධර්මයේ පෙන්ලා දෙනකොට ඒ බුද්ධ කාලේ හිටපු නුවණ තියෙන පිරිස මොකද කරේ මේ අර්ථය හඳුනාගෙන ඒ අර්ථය කරා යන්න උත්සාහ කළා. ගිහි පැවිදි බොහෝ පිරිසක් ඒ මඟඵල නිවන් අවබෝධ කළා. සසරෙන් නිදහස් වුණා. ඊට පස්සේ ධර්මාශෝක අධිරාජ්‍යගේ කාලේ මේ ලක් ධරණී තලයට මිහිඳු මහරහතන් වහන්සේ ප්‍රමුඛ ඒ රහතන් වහන්සේලා විසින් මේ ධර්මයේ රැගෙන ආවා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ තමයි මිහිඳු මහරහතන් වහන්සේ කියා හිටියේ. එතකොට මේ ධර්මයේ අහලා ඒ ලක්දිව වාසී කාට මිනිස්සු වාසනාවන්ත වුණා. යාර කියපු සසරෙන් නිදහස් වෙන්න ඕනේ කියන පණිවිඩය අල්ලගන්න. ලක්වැසියෝ බොහෝ පිරිසක් ඒ ධර්මයේ පුරුදු කරලා නිවන අවබෝධ කළා. දැන් ඔබ අහලා ඇති ඒ අපේ ඉතිහාස කතාවල ජනප්‍රවාදවල තියෙනවා මේ අනුරාධපුර යුගයේ කසාවතින් බැබළුණා කියනවා. දවල් කාලෙට වී ටිකක් වේල ගන්න විදියක් නෑ අවුවකට එන්නේ නැහැ කියන පොළොවට. ඒ තරම් රහතන් වහන්සේලා 이르දියෙන් යනවා කියනවා. 이르දියෙන් වඩිනවා. එච්චරකට පිරිසක් මේ ධර්මය අවබෝධ කළා මේ ලක්ධරණී තලයේ. වාසනාවන්ත වුණා. ඉතින් පින්වත්නි අදට අපිට අහන්න හම්බෙන්නේ තේ ධර්මයමයි. ඉතින් අඩුම තරමේ කෙනෙකුට අදහසට හරි ආශාවක් ඇති කරගන්න ලැබුණොත්
ඒකත් ලොකු දෙයක්. මොකද මේ සසරෙන් නිදහස් වෙන්න ඕනේ කියන. නිදහස් වෙන පැත්තකින් තියන්න. අඩුම තරමේ එහෙම අදහසක් හරි හිතට එනවා කියලා කියන්නේ ඒක ලොකු දෙයක්. බොහෝ දෙනෙකුට ඒක සසරේ යන්නමයි හිතෙන්නේ. තමාට මේ කෑම කෑවේ නෑ, අර රූපේ දැක්කේ නෑ, මේක වින්දේ නෑ, මේ පහස වින්දේ නෑ, අර ඒ ඇහුවේ නෑ කික මේක යන්නමයි. මොකද මේ ලෝකේ හැදිලා තියෙන එතෙන්ට යන්න. දැන් අද කාලේ ගත්තොත් මේ කාමයේ උස්සේම දුවන ඒකට වශී වෙසි ලෝකයන් තියෙන්නේ. මේ ධර්මයේ කියන්නේ ඊට හාත්පසින්ම වෙනස් දෙයක්. දැන් එක තැනක තියෙනවා බලන්න අනුරුද්ධ මහරහතන් වහන්සේ විවේකී වැඩ ඉන්නකොට උන්වහන්සේ ළඟට එනවා ලස්සන කාන්තාවක්. ඇත්තටම මේ දිව්‍යාංගනාවක් ඉන්නේ. ජාලිනී කියලා. මේ දිව්‍යාංගනාව ඇවිල්ලා ජාලිනී දිව්‍යාංගනාව අනුරුද්ධ මහරහතන් වහන්සේට කියා හිටිනවා ස්වාමිනී අනුරුද්ධයන් වහන්සේ ඔබ වහන්සේ මෙහෙට එන්න කලින් හිටිය අපිත් එක්ක තව්තිසාවේ. ඉතින් මං ඔබ වහන්සේගේ බිරින්දෑවක් වෙලා ඉඳී. ඉතින් එහි තියෙනවා තව්තිසාවේ නන්දන වනයේ කියලා ලස්සන උද්‍යානයක්. ඒ නන්දන වනයේ ලස්සන දිව්‍ය මාලිගා තියෙනවා, දිව්‍ය පැම් පොකුණු තියෙනවා. ඉතින් ඒ උයනට ගිහිලා ඒ දිව්‍ය කම්සප ගැන අත්දැකීමක් ලබා ගන්නේ නැත්නම් එයා සැපේ කියලා මොකද්ද කියලා දන්නේ නැහැ. ඔබ වහන්සේ හිට වෙන්න. එතකොට මේ දිව්‍යාංගනා මේ සංසාරේ යන ජීවිතයකින් යුක්තව ඒකටම ආසා වෙච්ච ජීවිතයකින් යුක්තව ඒ කාම සැපේටම වසඟ වෙච්ච අදහසකින් යුක්තව තමයි මේ කතාව කරේ. ආර්ය ධර්මයේ ගැන දැනගෙන හිටියේ නෑ. එතකොට අනුරුද්ධ මහරහතන් වහන්සේ කියා හිටිනවා අනේ මෝඩියේ. ඒ වචනේම කියනවා. අනේ මෝඩියේ ඔබ දන්නේ නෑ ඇත්තටම සැපේ කියන්නේ මොකද්ද කියලා. බුදුරජාණන් දේශනා කළේ සබ්බේ සංඛාරා අනිච්චා. සීල සංස්කාරයන් අනිත්‍යයි. උපාද වය ධම්මිනෝ. ඒ සංස්කාරවල ස්වභාවය තමයි උපදින ස්වභාවය. වෙනසිලා යන ස්වභාවය. උප්පජ්ජිත්වා නිරුද්ධಂತಿ. ඒ සංස්කාර හට ගන්නවා ඒ වගේම නැති වෙලා යනවා. නැති නොවි සංස්කාරයක් පවතින්නේ නැහැ. දිගටම. තේසං රූප සම්මෝසකෝ. ආන්නේ සංස්කාරයන්ගේ සංසිඳීමයි සැපය. මොකද්ද? නිවන. නිවන තමයි සැපය කියලා කියන්නේ. එතකොට අර විදිහේ ලාමක දෙයක් නෙමෙයි උත්තරීතර දෙයක්. ඒතකොට මේ ලෝකෙ මිනිස්සුන්ට ඒක තේරෙන්නේ නැති නිසා මේ නිවන තමයි උත්තරීතර දෙය කියලා තේරෙන්නේ නැති නිසා ලාමක දෙයට අහු වෙලා යනවා. ඉතින් අඩුමතර මේ බුදුරජාණන් වහන්සේ මේ ගැන විශ්වාසය ඇති කරගෙන අනේ මේ දසබල ඥාන ඇතිව විචාරද ඥාන සහිතව මේ විශිෂ්ට ඥාණයෙන් මේ ධර්ම ධාතුව අවබෝධ කරලා අප කෙරේ කරුණාව මේ කියලා දෙන්න කියලා. ශ්‍රද්ධා මාත්‍රයක් මේ මාත්‍රයක් හරි ඇති කරගෙන ඒ සසරෙන් නිදහස් වෙන්න අදහසක්වත් ඇති කරගෙන මේ සසරේ අනේක දුකයි කියලා බුදුරයන් දේශනා කළේ. ඒ නිසා මේ නිදහස් වෙන්න ඕනේ. කත් ලොකු දෙයක්. ඉතින් ඒ බුද්ධිමතුන් ධර්මය ඇහෙනකොට ඒ අදහසට පැමිණුණා. නැති කෙනා මඟ හැරලා ගියා. ඉතින් වෙනතර මේ ධර්මයේ කරා යන්න මේ විදිහට කෙනෙකුට උපකාර කරන කල්යාණ මිත්‍රයා. ඒ ධර්මයේ කරා යන්න උපකාර කරනවා කල්යාණ මිත්‍රයා. පාප මිත්‍රයා මේ ධර්මයේ කරා යන්න කුසලයේ කරා යන්න සුගතිය කරා යන්න උපකාර කරන්නේ. එතකොට මේන්න මේ කල්යාණ මිත්‍රයා පාප මිත්‍රයා කියන කෙනා තේරුම් ගන්න ලේසි පාසුවෙන් කෙනෙකුට බෑ. හරි අමාරුයි. දැන් සමහර වෙලාවට මිත්‍රයෝ වේශයෙන් සමහර කට්ටිය ඉන්නවා. තේරුම් ගන්න බෑ. මිත්‍රයෝ වේශයෙන් ඉන්න හැබැයි අමිත්‍රයෝ. යහපත ඇති කරන දෙන කට්ටිය නෙමෙයි. ඒක සමහර උදවිය ඒවට වසඟ වෙලා තමන්ගේ ජීවිතය විනාශය කරා රැගෙන යනවා. අයහපත වෙනවා කියලා හිතන්නේ නැහැ. උනාට පස්සේ කරගන්න දෙයක් නැහැ. එහෙනම් ඒවට ඕන තරම් උදාහරණ මේ ශාසන ඉතිහාසය අපිට හම්බ වෙනවා. ඉතින් අද මම මේ කල්පනා කරේ මේ පින්වත් පිරිසට සිහිපත් කරලා දෙන්න. ඒ බුදුරජාණන් වහන්සේ මේ මිත්‍රයෝ ගැනයි
මිත්‍ර වේශයෙන් ඉන්න උදවිය ගැනයි කියලා දුන්න විස්තර කිරීමක්, පැහැදිලි කිරීමක් ගැන. මේ විස්තර සඳහන් වෙන්නේ සිංහාලෝවාද සූත්‍රයේ. ඒ සිංහාල පුත්‍රයාට, ගෘහපති පුත්‍රයාට මේ දේශනාව බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට මේකේ බුදුරජාණන් වහන්සේ ගොඩාක් විස්තර තියෙන මේ සිංහාලෝවාද සූත්‍රයේ. එතකොට ඒකේ දේශනාව එක තැනක විස්තර වෙනවා මිත්‍ර ප්‍රතිරූපකයා ගැන. මිත්‍ර ප්‍රතිරූපක, මිත්‍ර වේශයෙන් ඉන්න මිතුරන් නොවන කෙනා අමිත්‍රයා. ඒ වගේම සැබෑ මිතුරා කවුද කියලා. මේක හරිය ලස්සනට විස්තර වෙනවා. මිත්‍ර ප්‍රතිරූපක 4 දෙනෙක් ගැන. එක්කෙනෙක් නෙමෙයි 4 දෙනෙක්. ඒ මිත්‍ර ප්‍රතිරූපක වර්ග 4කට කොටස් කරලා. එතකොට ඒ වගේ සම්මිශ්‍රණ තමයි මිත්‍ර ප්‍රතිරූපක තුල තියෙන්නේ. ඒ වගේම සැබෑ මිත්‍රයෝ ගැනත් බුදුරජාණන් වහන්සේ 4 දෙනෙක් ගැන විස්තර කරනවා. ඉතින් අපි දක්ෂ වෙන්න ඕන නුවණින් කල්පනා කරලා මේකේ වෙනස හඳුනාගෙන අපේ ජීවිතයේ සැබෑ මිත්‍රය ඇති කරගන්න. සැබෑ මිත්‍රත්වය අපේ ජීවිතය තුළ දියුණු කරගන්න. දැන් මේකේ බුදුරජාණන් වහන්සේ පෙන්නලා දෙනවා මිත්‍ර ප්‍රතිරූපකයෝ 4 දෙනෙක්. මිත්‍ර වේශයෙන් ඉන්න අමිත්‍රයෝ 4 දෙනෙක් ගැන. බලන්න මොකද්ද මේ කියලා කියන්නේ? පළවෙනි මිත්‍ර ප්‍රතිරූපකයා තමයි කියන අඤ්ඤ දත්තු හර. මේක විස්තර අපි ඉගෙන ගනිමු. ඊළඟට දෙවෙනි මිත්‍ර ප්‍රතිරූපකයා කියලා කියන වචී පරම. තුන්වෙනි මිත්‍ර ප්‍රතිරූපකයා කියන අනුපිය භානී. හතරවෙනි අමිත්‍රයා කියනවා මිත්‍ර ප්‍රතිරූපකයා අපාය සහාය. ඒක නම් ටිකක් තේරෙනවා. අපායට තල්ලු කරන කෙනා කියලා අදහසක් ගන්න පුළුවන්. මේ කට්ටියගේ මේ ලක්ෂණ බුදුරජාණන්සේ විස්තර කරනවා. කොහොමද බලන්න. අඤ්ඤ දත්තු හර කියන මිත්‍රයා ගැන කියනවා. කොහොමද කියන මේ මිතුරන් එක්ක යාළුකම් ඇති කරගන්නේ. කියනම අඤ්ඤ දත්තු හරෝ හෝති අප්පේන බහු මිච්ඡති බයස්ස කිච්ඡං කරෝති සේවේති අත්තකාරණ. කියනවා මේ යාළුකම් පවත්තන්නේ යාළුවෝ ගාවට එන්නේ යාළුවෝගෙන් මොනවා හරි දෙයක් අරගෙන යන්න. ධන සම්පත් වේවා මොනවා හරි දෙයක් තමන්ට අරගෙන යන්න. මේ හිතවත්කම පවත්තන්නේ තමන්ට මොනවා හරි ලාභයක් ගන්නට. හිතවත් භාවය පවත්තනවා. අවංකවම ඇති කරගන්න මිත්‍ර සන්තවයක් නෙමෙයි ඒක. එහෙම ස්වභාවයක් තියෙන කෙනෙක් ඇසුරු කරන්නේ ඒ විදිහට නම් තේරුම් ගන්න මේ අඤ්ඤ දත්තු හරය. දැන් මේක අහනකොට සමහර කට්ටිය ඉන්නවා දැන් තමන් තුළ මේ ලක්ෂණ තියෙනවනේ තමනුත් එකකින් බැහැර වෙන්න ඕනේ. තමන් කෙනෙක් ඇසුරු කරන්නේ ඒ වගේ ලාමක අදහසකින් නම් තමන්ට දෙයක් හදා ගන්න නම් තමන්ට සල්ලි ටිකක් ගන්න නම් ධනවත්කමක් ගන්න නම් නැත්තම් රැකියාවේ උසස් වීමක් ගන්න නම් රැකියාව අවස්ථාවක් ගන්න නම් මොනවා හරි විශේෂ උදව්වක් ගන්න නම් නේ ඒ විදිහේ දේ කරන නම් මේ මිත්‍රත්වය පවත්තන්නේ මේක මේ ගැළපෙන එකක් නෙමෙයි. එහෙම ස්වභාවයෙන් ඉන්න කෙනා තමන් ඒ කෙනා යාළුව ගඟට ගිහිල්ලා යාළුව කියන කෙනා ගාවට ගිහින් මොකද කරන්නේ? තමන්ට තමයි අරගෙන. ඊළඟට කියනවා අප්පේන බහුමිච්ඡති. ඒ කියන්නේ යහළුවාට දෙන්න වෙනකොට යහළුවාට පොඩ්ඩයි දෙන්නේ උදව්වට. හැබැයි දීලා ගන්නකොට ගොඩාක් ගන්න. ඒ කියන්නේ තමන් හැම වෙලාවෙම බලාපොරොත්තු වෙන්නේ තමන්ට ඔක්කොම ටික ගන්න. දෙන්න නැතුව ගන්න පුළුවන් ඒත් ගන්නවා. අර ඒ සම්බන්ධය පවත්ව ගන්න තමන්ගේ පැත්තෙන් ටිකක් දෙන පොඩි උදව්වක් කරනවා. අවංකවම නෙමෙයි කරන්නේ. දැන් යාළුවාට මේ මිත්‍රයාට උදව්වක් අවශ්‍ය වෙලාවට නොකර බැරි හින්දා කරන්නේ. ඊළඟට ජාම වීර ගන්න කරන්නේ. හැබැයි තමන්ට ඉදී උදව් වෙනකොට පුළුවන් තරම් ඒක කරගන්න මහන්සි ගන්න. ඒතර මේ ස්වභාවයට කියන මේ අඤ්ඤ දත්තු හර. බලන්නනේ මේ ලෝකෙ බොහෝ දකින්න තියෙන එක. මොකද හරි ස්වార్థ ලෝකයන්නේ මේක තියෙන්නේ. තමන් ගැන විතරම හිතන්නේ අනික් කට්ටියට මොනවා වුණත් ගැල්ලුවක් නැහැ. තමන්ට හරියනවා කියලා හිතන්නේ. එහෙම හරියන කෙනෙක් නෑ මේ ලෝකේ. දැන් තමන්ගේ යහපත විතරක් ස්වార్థකාමී වෙන එකක් ගැන බුදුරජාණන් දේශනා කරනවා. එතකොට එතන තියෙන්නේ කුසලයේ වඩීමක් ගැන. මෙතන එහෙම නෙමෙයි.
අනික් මිනිස්සු හිටියද නැතාද ඒ ගැන නෙමෙයි. ඒ මිනිස්සුන්ට හරි ගියාද නැද්ද? ඒ මිනිස්සු විනාශ වුණාද නැද්ද? ඒක නෙවෙයි බලන්නේ. තමන්ගේ ජීවිතේ මොනවා හරි ගොඩක් ගොඩ ගහ ගන්න පුළුවන් නම් එච්චරයි. ඒ කුසල් නෙමෙයි. සල්ලි භාග ටිකක් ධන සම්පත්තිය මේ වගේ මේ ලෞකික මොනවා හරි දෙයක් එකතු කරගන්න පුළුවන් නම් එච්චරයි. ඔන්න ඊළඟට කියනවා තමන්ට උදව්වක් අවශ්‍ය වූ වෙලාවට තමයි මේ සම්බන්ධය පවත්වා ගන්න උත්සාහ කරන්නේ. තමන්ට උදව්වක් ඕනලා කියලා අන්න එතකොට තමයි මේ යාළුවොත් එක්ක සම්බන්ධකම හදාගෙන යන්නේ. ඒක දිගට පවත්වන කෙනෙක් නෙමෙයි. ඊළඟට කියනවා අර තමාගේම ලාභ ප්‍රයෝජන උදෙසා මිතුරන් පවත්වන්නේ. අර කලින් කිව්ව එක. තමන්ට තමයි ඔක්කොම ලබා ගන්න. තමන්ට තමන්ගේ ලාභය. ලාභය කියලා කියන්නේ මේ කුසල් වැඩිම නෙමෙයි මෙතන මේ. ලාභය කියලා කියන්නේ ධන සම්පත් ලබා ගන්න ඒවා. ඔය රැකියාව අවස්ථා ලබා ගන්න ඒවා. උසස් වීම ආදී ලබා ගන්න මොන හරි ඒ වගේ ලාභයක් ගැන මෙතන මේ කියන්නේ. ඒ ලාභය ගැන විතරයි හිතන්නේ අනික් කෙනාට මොනවා වුණත් කමන්නේ. ඒකට මේ ස්වභාවයෙන් ඉන්නවා කට්ටිය. මිතුරන් කියලා කට්ටිය ඉන්නවා. හැබැයි මෙයා හැබැයි මිත්‍රයෙක් නෙවෙයි. ඇත්ත කෙනෙක් නෙවෙයි. අවංක කෙනෙක් නෙවෙයි. කපටිකම් මායාවන්ගේ යුක්ත කෙනෙක්. කුහක. එතකොට මෙන්න මේ මිත්‍රත්වය යහපත කරා අරගෙන යන්නේ. ඒ බුද්ධ දේශනාවේ තියෙන මේ මිත්‍රත්වය බැහැර කරන්න ඕනේ. ඒව පවත්තන්නද මිත්‍රකම් නෙමෙයි. දැන් ඒ වගේ තමයි තමන් තුළ මේ ලක්ෂණ තියෙනවා නම් පිරිස ඇසුරු කරනකොට තමන් යාළුවෙක් කියලා මිතුරන් එක්ක මේක ඉන්නකොට අපි තුළ මේ ගුණධර්ම මේ තියෙන ලක්ෂණ තියෙනවා නම් තේරුම් ගන්න මේක මගේ යහපත පිණිස හේතු වෙන්නේ නැහැ. හැබැයිම මිත්‍රයෙක් කියලා කියන්නේ මේ ලක්ෂණ වලින් යුක්ත කෙනෙක් නෙමෙයි. දැන් මෙයාට මේ අඤ්ඤතත්වරු කියලා ටික මේක මේ ගනුදෙනුවක් වගේ. දෙනවා ගන්නවා. එහෙම එකක් නෙවෙයි මේ මිත්‍ර සන්තවය කියලා කියන්නේ. ඒකට මෙන්න මේක තේරුම් අරගෙන ඒ ස්වභාවයෙන් අත්මිදින්න අපි මහන්සි ගන්න ඕනේ. ඒක අවුරුවර කෙනෙක් අපි අසුරු කරන කෙනෙක් ඒ ස්වභාවය යුක්තයි කියලා අපි තේරෙනවා අපි බැහැර කරන්න මහන්සි කරනවා. ඒ වගේ වැදගත්ම දේ තමයි අපි තුල ඒ ලක්ෂණ විද්‍යාමාන වෙනවා නම් ඒව බැහැර කරගන්න ඕනේ. ඒක තමයි වැදගත්ම දේ. එහෙම බැහැර කරගන්න කෙනාට ඒ යහළුවොත් එක්ක එකතු වීමක් වෙන්නේ නැහැ. මොකද එයාගේ ස්වභාවය වෙනස් වෙලා යන නිසා. ඒ නිසා ඒක තමයි හරි වැදගත්. දැන් එයාට තමයි එතකොට පින්වත්නි කියන්නේ මොකද්ද? අඤ්ඤ දත්තු හර කියන මිත්‍රයා. මිත්‍රයා නෙමෙයි ඇත්තටම. මිත්‍ර ප්‍රතිරූපකයා. මිත්‍ර වේශයෙන් ඉන්න අමිත්‍රයා. ඊළඟට තියෙනවා ලස්සන එක වචී පරම. යාලුකම වචනේට විතරයි. වචනේට විතරයි. බලන්න මේ වචනේට විතරක් යාළුවාගේ කියන්නේ මේ අතීතේන පටිසන්තරති. දැන් යාළුවට උදව්වක් අවශ්‍ය වෙලාවට මෙයා ඒ වෙලාවේ මොනවත් කරන්නේ නැහැ. කියන්නේ කොහොමද? එයා කියනවා අපරාධිව කලින් කියන්න තිබුණේ. දවසකට කලින් මට ඔක කරන්න කීවනම් මම ඔක කරලා දෙනවා. නැත්නම් ගිය සතියේ ඔක කීවනම් කරන්න තිබුණා. ඒ විදිහේ මේ අතීතයේ මොකක් හරි ගැන කියලා ඔන්න අර ඒ යාළුවට උදව් කරන්නේ. දැන් කොහොමද කරන්නේ ඔක? අතීතයේ කියන්නේ ඊයේ කියවනම් තව පැයකට කලින් කියවනම් තව පොඩ්ඩකට කලින් ඔක කියවනම් මම ඔක විසඳලා දෙනවනේ. ඒතර ඒ වගේ එකක් තමයි කරන්නේ. වචනයෙන් විතරයි හැබැයි. වර්තමානයේ කළ යුතු අවස්ථාවක් කරන්නේ නැහැ. එහෙම නැත්තම් කියන අනාගතය ගැන කතා කරනවා. මොනවාර කියව ඕක තව ටික දවසකින් තව මාසෙකින් විතර එනනම් මොන්න මට පුළුවන් ඔකට පිල්ලක් කරන්න දැන් පොඩ්ඩක් කරදරයි. දැන් ඕක විදියක් නැහැ. ওই විදිය අවස්ථා කරලා මේ අනාගතය ගැන කියා ඒ උදව් කරන එකකින් වළකිනවා. ඊළඟට තමයි කියනවා මේ දැන් වර්තමානයේ ගැන කියලා තමන්ට අනේ දැන් නම් විදියක් නැහැ කරදරයි. මේ විදිහේ ප්‍රශ්න ටිකට මට තියෙනවා. කියලා එහෙම තමන් අර යාළුවට උදව් කරන්න හිත නමා ගන්නෑ. ඊළඟට කියනවා මේ නිර්ර්ථක වචන වලින් පච්චුප්පන්නේසු කිච්චේසු ව්‍යසනං දස්සේති. කියන මේ
බොරු වචන වලින් බොරු ශ්‍රංගා කරන්න. අපි මෙහෙම කරමු මෙහෙම කරමු මෙහෙම කරමු කිය යාළුවට කියන හැබැයි වචනේ විතරයි. ඒක ක්‍රියාවට නම් වන්නේ නැහැ. මම මෙහෙම කරන්නම් මේ විදිහට මං එන්නම් වැඩේ කරන්න අපි මෙහෙම පටන් ගමු. ව්‍යාපාරය පටන් ගන්න උන්නම් පටන් ගන්නවා කියලා කියනවා. මම මේ විදිහට කරන්නම් කියලා. හැබැයි කරන්නේ වචනයෙන් විතරයි. බොරු පොරොන්දු දෙන්නේ. බොරු පොරොන්දු දෙන්නේ. ඒතකොට බලන්න මෙන්න මේ ස්වභාවයේ කෙනෙක් තුල තියෙනවා මෙයා වචී පරම. ඒතකොට එයා මිත්‍රයෙක් නෙමෙයි. සැබෑ මිත්‍ර ධර්මයේ දන්න කෙනෙකුත් නෙමෙයි. සැබෑ මිත්‍ර ධර්මයෙන් බැහැර වෙච්ච කෙනෙක්. එතකොට බුද්ධ දේශනාවේ මේ බුදුරජාණන් මේක පැහැදිලි කරලා දෙන්නේ අපි තුල මේ ලක්ෂණ තියෙනවා නම් මේක දුරු කරගන්න. මේක දුරු කරගන්න. ඊළඟට කවුරු හරි එහෙම ස්වභාව යුක්ත වෙනවා නම් එයා අතේ දුරින් තියන්නේ එයා බැහැර කරලා ඉන්න ඕන. එතකොට අපි මේ ස්වභාවයෙන් මිදෙනකොට කෙලින්ම අර බැහැරලා යනවා. බැහැරලා යනවා. දැන් මේ වචීපරම මිත්‍යාක ස්වභාවය බලන්න අතීතේව අනාගතේව කියලා වර්තමානයේ යම් උදව්වක් කළ යුතුද ඒක ක්‍රියාවට නංවන්න මහන්සි ගන්නෙ නැහැ. දැන් සාමාන්‍යයෙන් බැලුවොත් එහෙම අතීතයේ වෙච්ච දේවල් අපිට වෙනස් කරන්න බෑ. අනාගතයේ වෙන්නේ මොකද කියලා හෙට තියෙන දේවල් අද කරන්න බෑනේ. වර්තමානයේ තුල විතරයි යමක් කරන්න ඕනේ. දැන් මේ සුභය නැති කෙනා මොකද කරන්නේ? යාළුවා උදව්වක් අරගෙන ආපු වෙලාවට Tamanට කරන්න පුළුවන් දේ ඒ වෙලාවේ කරනවා. දැන් අර කෙනා මොකද කරන්නේ? එක්ක අතීතය ගැන කියලා ඊයෝක කියවනම් පුළුවන් ආදි වශයෙන් කරනවා. අනාගතය ගැන කියව කරනවා. නැත්තම් Tamanට වෙච්ච කරදරේ අනේ මටත් මේ දවස්වල මෙහෙමයි කියලා කරදර කරනවා. නැත්තම් බොරු වචනයෙන් පොරුන් දෙනවා. අපි මෙහෙම කරමු කියනවා කරන්නේ. හැබැයි මිත්‍ර එහෙම නෙමෙයි. කරදර පීඩා කාටවත් තියෙනවා. Tamanට යම් උදව්වක් කරන්න පුළුවන් ඒක වෙනුවෙන් අවංකවම කරනවා. ඒකයි සැබෑ මිත්‍ර ධර්මය කියලා කියන්නේ. ඒතර මේ වචී පරම කියලා කියන්නේ මිත්‍ර වේශයෙන් ඉන්න මිත්‍ර ප්‍රතිරූපකයෙක්. ඒකට ඒක හඳුනාගෙන අපේ ජීවිතය තුළ මේ ලක්ෂණ තියෙනවා නම් ඒව බැහැර කරගන්න. ඒ වගේ පුද්ගලයෝ දකින්න දහන් ලැබෙනවා නම් ඒ අත ඒකනුත් බැහැර වෙන්න ඕන. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තව මිත්‍ර ප්‍රතිරූපකයෙක් ඉන්නවා. කවුද? අනුපිය භානී. හරි ලස්සනයි මේ විස්තරي බලන්න. අනුපිය භානී කෙනාගේ ලක්ෂණ තමයි කියනවා පාපකම් පිස්ස අනුජානාති. යාළුවා පවක් කළත් එයාට ඒක හරි. නියම වැඩේ හොඳයි. වර්ණනා කරනවා. කල්යාණම් පිස්ස අනුජානාති. යාළුවා යහපතක් කරනවා ඒකත් ප්‍රශංසා කරනවා. සම්මුඛාස වන්නම් වාසති. මූණට හොඳ කියනවා. පරම්මුඛාස වන්නම් වාස නැති තැන අගුණ කියනවා. මූණට හොඳ කියනවා, ඉන්න තැන හොඳ කියනවා, නැති තැන අගුණ කියනවා. මේ ලක්ෂණේ තියෙනවා නම් මේ අනුපිය භානියෙක්. ඒ කියන්නේ මිත්‍ර ප්‍රතිරූපකයෙක්. මිත්‍ර වේශයෙන් ඉන්න මිත්‍ර නොවන්නෙක්. මිත්‍රයෙක් නෙමෙයි. දැන් ගත්තට බලුවට පස්සේ මේ ලෝකේ ගොඩාක් ඉන්නවා මේ කට්ටියට. මේ කැටගරියට අයිති වෙන කට්ටිය මේ කාණ්ඩෙට. ඒකට ඉන්නකොට ඔන්න යාළුවෝ පිරිස ඉන්න ඕන අපි හිතමු දන්සලක් දෙනවා. මෙයා ඒක හොඳ කියනවා. ඒක නරක නෑ. ඒකට ඒ වගේම තමයි මෙයා තව එකක් තියෙනවා මේ ඒකෙන් පව්වඩ කරනවා. අපි දිනු බොනවා. හොඳයි. දැන් දන්සලක් දෙනවා. දන්සල ආයක හොඳයි. දාන දීලා බොනවා. පාටි දානවා. ආයකත් හොඳයි. ඊළඟට හොරකම යනවා. හොඳයි. සත්තු මරනවා. දැන් දඩේම යනවා. මාළු බාන්ට යනවා. මේ ආදි වශයෙන් ඉදවල් කරනවා. ඒව හොඳ නැහැ. එතකොට මේ අනුපිය බාණි කෙනා මොකද කරන්නේ? ඒකත් හොඳයි කියලා අනුමෝදන් වෙනවා. වැරදි කාම සේවනය කරනවා. අශානියමයිනේ. එහෙම තමයි වෙන්නේ. එතකොට නැත්තම් මේ බොරු කියනවා, කේලම් කියනවා, පවස වචන කියන මේ වගේ වචනින් අකුසල් කරනවා. ක්‍රෝධ කර ඉන්න කෙනෙක්. ඒකට ඒව පවා අනුමෝදන් වෙනවා මෙයා. දැන් සමහරට යාළුවෝ ඔන්න හිතේ කාත් එක්ක හරි තරහක් ඇති කරගෙන ඉන්නවා. මොනවා හරි සමහරට තරහක් ඇති කරගන්න කෙනා තරහ ගන්න හේතු වෙච්ච කාරණා ගැන බලලා පස්සේ සමහර මහා අසාධාරණ වෙච්ච අවස්ථා. හැබැයි ධර්මයට අනුව බැලුවොත් එහෙම වුණා කියලා හිතේ තරහ ඇති කරගන්නවා කියන්නේ යහපත හේතු වෙන එකක් නෙමෙයි.
දැන් අනුපිය බාණි කෙනා මොකද කරන්නේ? ඇයි උන්ට ඔහොම තමයි කරන්න ඕනේ. නැත්තම් එක මදි කරා. ওই විදිහ ආදි වශයෙන් ඒ අකුසලයේ පැත්ත පවා වර්ණනා කරනවා. කුසලයේ පැත්තත් වර්ණනා කරනවා. දැන් බලන්න එක හොඳ නරක දෙකම. එතකොට මේක තේරුම් ගන්න අමාරුයි. එතකොට මෙහෙම නැතුව කෙනෙක් ඉන්නකොට තමන් එක තමන්ගේ මතයට එක්ක එකතු වෙලා ඉන්නකොට හොඳ කෙනා කියලා හිතන්නේ. අනික හොයන්න බෑනේ. ඊළඟට කියන මොකද්ද? සම්මුඛාසවන්නම ඉන්න තැන ප්‍රශංසා කරනවා. ඔයා ඔබ නෙමෙයි හොඳ කෙනා. ඔබ මේ විදිහට වැඩ කරන කෙනෙක් නෙමෙයි. මේ විදිහේ ගුණධර්ම තියෙන කෙනෙක්. මේ ආදී වශයෙන් මූණට හොඳයි කියන්නේ. එතකොට දැන් අහන දකින්න කෙනාට මේක තේරුම් ගන්න බෑනේ. Taman එක්ක හොඳට ෆිට් එකට ඉන්න කෙනෙක් වගේ හිතෙන්නේ. හැබැයි ඇත්තටම බැලුවොත් මෙයා මිත්‍ර වේශයෙන් ඉන්න මිත්‍ර ප්‍රතිරූපකයෙක්. බලන්න දැන් මේ ලෝකෙ මෙවුවා වින් කර ගන්නවා කියන එක ලේසි වැඩක්ද කියලා. ඉතින් මේවත් එක එකතු වෙලා තමයි මිනිස්සු ඉන්නේ. මේ ලෝකේ බොහෝ පිරිසක් ඉන්න මේ කාණ්ඩයට අයිති. එතකොට අපි දක්ෂුනේ නැත්තම් අපි ඇත්තන්ගේ ඇසුරට ගියාට පස්සේ අපි විනාශ වෙලා යනවා දන්නේම නැහැ. ධර්මයෙන් බැහැරලා යනවා දන්නේම නැහැ. නේ? එතකොට ඒ නිසා මේව තේරුම් අරගෙන අපේ ජීවිතවල මේ යහපත් වූ ගුණධර්ම දියුණු කරගන්න හේතු වෙන සැබෑ මිතු ධර්ම ඇති කරගන්න ඕන මේ වගේ දේවල් බැහැර කරලා. දේවල් බැහැර කරලා. ඊළඟට මේ අනුපිය බාහනි කෙනාගේ ස්වභාවය තමයි කියන්නේ නැති තැන අගුණ කියනවා. බලන්නනේ. සාමාන්‍ය පුද්ගලයෝ ඉන්නවා එකට ඇසු කරන දෙවියගේ අර කුණු අවුස්සන් හරි ආසාව. කාගේ හරි කුණු පුරක් තියලා මේක අවුස්ස සතුටු වෙන්නේ. හොඳක් නෙමෙයි. දර කාගේ හරි එකට ඉන්න කෙනෙකුගේ එයා නැති තැන තමයි ඉගෙන කතා වෙන්නේ. මෙයා මෙහෙමයි කියලා අර කුණු පුඩ අවුස්ස කතා කර ඉන්නවා. හැබැයි අර කෙනත් එක්ක හිතවත්කම පවත්වාගෙන ඉන්නවා. මෙයා කවුද? අනුපිය මහණි. පින්නස්නි තේරුම් ගන්න මේක යහපත් ලක්ෂණයක් නෙමෙයි. අපි තුල මේ ස්වභාවය තියෙනම් අපි දක්ෂ වෙන්න ඕනේ ඒක දුරු කර ගන්න. අපි ඇසුරු කරන උදවියගේ හොඳයි නරකයි දෙකම අපි වර්ණනා කරනවා නම් ඊළඟට ඒ කට්ටිය මූණට ಗುಣ කියලා නැතිනම් බයිනවා නම් මේ ලක්ෂණ යහපත් කෙනෙකුගේ ලක්ෂණ නෙමෙයි. සැබෑ මිත්‍රයෙකුගේ ලක්ෂණ නෙමෙයි. සැබෑ මිත්‍රයා මොකද කරන්නේ? හොඳ දෙයට හොඳයි කියනවා. හැබැයි නරක දෙයට ගරහනවා. මේක වැරදි, මේක කුසලයේ නෙමෙයි, මේක වැරද්දක් කිය. ඊළඟට මූණට පේන බොරුවට වර්ණනා කරන්නේ අර කියන්නේනේ මේ අර්ථ කතාවට කියන්නේ මුරුන් ගති තියෙනවා කියලා කට්ටි වර්ණනා කර උස්සලා තියෙන. එහෙම එකක් කරන්නේ නැහැ මෙයා. බොරුවට. හොඳ කියන්න ඕන තැන කියන එක හරි. ඒ බොරුවට වර්ණනා කරන්නේ නැහැ. ඒ වගේ තැන නැති තැන නුගුණ කියන්නේ නැහැ. පිටිපස්සන රස පිහින් අයින් කෙනෙක් නෙමෙයි මෙයා. එතකොට කියන්න ඕන තැන යහපත පෙන්ලා දෙන එක කරනවා යහපත් මිත්‍රයා. ඒක නැති කෙනානේ මේ අනුපිය බාණි කියලා කියන්නේ. එතකොට ඒක තේරුම් අරගෙන අපේ ජීවිතය තුළ මේ අමිත්‍ර ධර්මයේ බැහැර කරගන්න ඕනේ. ඒ වෙනුවෙන් නුවණින් කල්පසලකලා කටයුතු කරන්න ඕනේ. ඒකට එයා තමයි තුන්වෙනියා. තුන්වෙනි කියලා කියන වර්ග කරපු හැටි. එතකොට මේවා ඔක්කොම සමහර මිශ්‍ර වෙලා තියෙන්නේ කට්ටිය තුල. ඊළඟට තියෙනවා කියන අපාය සහාය. ඔන්න කියන මොකද්ද? අපාය සහාය කෙනාගේ ස්වභාවය කියන මත්පැන් මද්ද්‍රව්‍ය භාවිතය. ඒ කියන්නේ බේබදුකමට හිතවත් වෙනවා. දැන් බලන්නනේ අපාය සහාය. ඊළඟට කියනවා මේ අවේලාවේ වීදි සංචාරය කරනවා. ශ්‍රාත්‍රියේ ඒ දේවල්ට. ඊළඟට කියනවා සමාජ ශාලා සංගීත නාටක මේවට පොළඹවගෙන යනවා. ඒ තමා ශාලාව කියන්නේ එතන තියෙන ඊළඟට කියන සූදුවට බැහැ වෙනවා. ඒ සමා ශාලාවත් එක්කනකොට ඌවා තියෙන සූදුව තියෙනවා, සල්ලාලකම තියෙනවා, බේබදුකම තියෙනවා. ඒතකොට මෙයා අපාය සහාය කෙනෙක්. දුගතියට ඇදලා දානවා. දැන් ඔය මේ බේබදුකම සල්ලාලකම සූදුව කියලා කියන්නේ කෙනෙක්ගේ ජීවිතයක තියෙන විනාශ මුඛ කියනවා. දැන් ඔය ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ එක තැනක බුදුරජාණන් වහන්සේ උපමාවක් දේශනා කරනවා. මොකද්ද?
එක වැවක් තියෙනවා. මේ වැවට වතුර එන මාර්ග ඔක්කොම වහලා දානවා. ඊළඟට ඒ කාලේ වැස්ස වහින්නේ නැහැ. එතකොට මේ වැවට වතුර එන්න තියෙන අවස්ථා නැහැ. පිරෙන්නේ ආය අලුතෙන්. ඒකේ වැම්මේ දොරටු 4ක් තියෙනවා. සොරව් 4ක් තියෙනවා. මේ සොරව් 4 ඇරලා දානවා කියනවා. එතකොට මොකද වෙන්නේ බලාගෙන ඉඳද්දි අර වැවේ ජලය හිඳිලා යනවා කියනවා. මොකද අලුතෙන් එන්නෙත් නැහැ. එතනින් ඇරලා කුටි. බුද්ධ දේශනාවේ තියෙන ඒ වගේ තමයි කියනවා කෙනෙක් ජීවිතවල බේබදුකම, සල්ලාලකම, සූදුව කියන එක අනුමන. ඒ වගේම පාප මිත්‍ර ආශ්‍රයත් එක්ක නෙමෙයි කියන්නේ. බලාගෙන ඉඳද්දි විනාශ වෙලා යන්නේ කියනවා. බලාගෙන ඉඳි කරගන්න දෙයක්. දැන් බලන්න ඔබට මතක ඇති බුද්ධ කාලේ හිටියා මහාදන සිටුතුමා කියලා සිටුවරේ. සැබත් නුවර. කෝටි ගානක ධන සම්පත් තිබුණා. එතකොට මේ කට්ටිය මේ අන්තිමට මලේ කොහොමද හිඟා කකා ධර්මය අවබෝධ තිබ අවස්ථාවේ සැපේ කරා ගියේ නෑ දුක කරයි ගියේ. එතකොට මේ විස්තර වල සඳහන් වෙනවා කොහොමද මෙයා මේ සල්ලි භාගෙ තියෙන යහපත් ජීවිත ගත කර. හැබැයි වටේ හිටියා බේබද්දු ටික. මේ කට්ටිය දැක්ක මේ සිටුතුමා යාළු කරගත්තොත් අපිට මේ කාලා බීලා හොඳට ඉන්න පුළුවන් කියලා පොළඹවගත් උපක්‍රමය. අන්න බලන්න මේ අපාය සහය දුකට දාන කෙනා. තමන්ට ලාභ ප්‍රයෝජන ගන්නට මේ හිතවත්කම් පවත්තන්නේ. ඒ අන්‍ය දත්තු හර එතෙන්ටත් යනවා. ඊළඟට මේ සිටුමාව පොළඹවගෙන සිටුමාගේ සල්ලි වලින් පාටි දාන්න ගත්තා. සල්ලාලකම් කරන්න ගත්තා. බේබද්දු බවට පත් වුණා. සූදු කෙලින්න ගත්තා. අර කෝටි ගාණක් තිබුණු ධන සම්පත් බලාගෙන ඉඳී විනාශ වුණා. විනාශ වෙලා ගියා. එතකොට අන්තිමට මොකද උනේ ගේදොර ඉඩක් අරන් පවා විකුණන්න උනා. අන්තිමට පොල් කට්ටක් කරගෙන පාර හිඟා කන්න ගත්තා. මේ මහා ධන සිටුවරයා. ඉතින් බුදුරජාණන් දේශනා කරන මේ දින අවසාන කාලේ දැකලා පින්වත් මහණනි මේ ඇත්තෝ මේ ජීවිතයේ මුල් කාලේ ලෞකික වශයෙන් දිනෙන්න මහන්සි ගත්තා නම් මේ රටේ මේ නගරේ පළවෙනි සිටු තනතුරු ලබනවා. මධ්‍යම වාසිය උත්සාහ කරා නම් දෙවෙනි සිටු තනතුරු ලබනවා. අවසාන වාසියට උත්සාහ කරා නම් තුන්වෙනි තත්ත්වයේ සිටු තනතුරු ලබනවා. පළවෙනි වයසේදීම මේ කට්ටිය මේ ධර්මයේ පුරුදු කරන මහන්සි ගත්තා නම් මේ සිටුතුමා රහත් වෙනවා. සිටු දෙවියන් අනාගාමී වෙනවා. මැදි වයසේ එක කරා නම් සිටුතුමා අනාගාමී වෙනවා. මේ ජීවිතේ සිටු දෙවියේ සකදාගාමී වෙනවා. අවසාන කාලය හරි උත්සාහ කරා නම් සිටුතුමා සකදාගාමී වෙනවා. නෑ සිටු දෙවියේ සෝවාන් වෙනවා. හැබැයි දැන් ඒ ඔක්කොම නැහැ. බුදුරජාණන් දේශනා කළා මේ හරියට කියන අචරිත්වා බ්‍රහ්මචර්යං අලද්ධා යොබ්බනේදන ජින්න කොඤ්ඤාව ජහයන්ති කීන මච්චේ ඵලනි. ඒ ගාථාව දේශනා කරේ එතකොට. පුළුවන් කාලේ මේ ධර්මයේ හැසිරෙන්නේ නැතුව ඉඳියට පස්සේ අන්තිමට දුක් විඳිට වෙනවා කියන්නේ. වතුර හිඳිච්ච දී කඩਿੱත්තක් අසල ඉන්න නාකි කොක්කක් කිනවා වගේ. මොකද ඒකකුන්ට වෙන තැනකට යන්න හයියක් නැහැ. පියාපත් දුර්වලයි. ඉන්න දේ ඉඳලා යැපෙන්න විදියකුත් නැහැ. මොකද වතුර හිඳිලා දී කඩਿੱත්තේ. ඒ වගේ වයසට ගියට පස්සේ වෙන්නේ. එතකොට ඒ සිටුවරයාට අර ඒ විනාශය කරා යන්න මඟ පෑදී කවුද? අර එකතු වෙච්ච ටික. අද ඕන තරම් අපාය සහාය ඉන්නවා. බේබදුකම ටඬ ගහගෙන යන්න බලාගෙන ඉන්නේ. බොන්න. ඒ සමාහට කියන්නේ යාළුවොත් එක්ක ඉඳලා හරි බොම් මං කියන හින්දා පොඩ්ඩක් බීපන් කියලා පොවන්නේ. ඊළඟට කියන ෆිට් එකට බොමු. ෆ්‍රෙන්ඩ්ෂිප් එකට කියලා පොවන්නේ. එතකොට මෙහෙම කරන්නේ කරලා මොකද කරන්නේ? එයා අර අකුසලයේ පැත්තට තමයි නම්ම ගන්නෙ. ඊළඟට සමාසාලා ගානේ සල්ලාලකම් කරන්න එක්කගෙන යනවා. යන් කියලා එක්කගෙන යනවා. අනේ අර කෙනා අහු වෙනවා. ඒ වැරද්ද ඒ කෙනාගේම තමයි ඉතින්. ඒ අහු වෙන කෙනා වෙන කෙනෙකුට ඒක පටබල හරියන්නේ නැහැ. Taman දක්ෂ වෙන්න ඕනේ. Tamanගේ ජීවිතය රැක ගන්න. එතකොට බුදුරජාණන් දේශනා කරන මෙන්න මේ මිත්‍රයෝ අඤ්ඤ දත්තු හර වේවා වචී පරම වේවා අනපිය භානි වේවා අපායසා වේවා ජීවිතේ යහපතක් ඇති කරන්නේ මේ අත්තු මේ ලක්ෂණ
තියෙන උදවිය ඉන්නවා නම් ඇසුරෙන් දුරු කරන්නට කියනවා. හරියට කියන මේ භයානක මාර්ගයක් දුරු කරන නුවණැති කෙනා වගේ මේ අඤ්ඤ දත්තුහර වචී පරම අපායස අනුපිය භානී කියන මේ මිත්‍ර වේශයෙන් ඉන්න මිත්‍ර ප්‍රතිරූපකයන්ව දුරු කරන්න ඕනේ කියනවා. බලන්නනේ. දැන් කියන්නේ හතුරු විදිහට නෙමෙයි ඉන්නේ. මිතුරු විදිහටයි ඉන්නේ. ඒක මේක හඳුන ගන්න හරි අමාරුයි. තේරුම් ගන්න. ඉතින් හොඳ නුවණින් කල්පනා කිරීමේ හයියක් ඒ වගේම තමයි හොඳ පින්බලයක් තියෙන්න ඕනේ මේ වගේ ගැලවෙන්න නම්. මේ වගේ ගැලවෙන්න නම්. ඉතින් ඒව තේරුම් අරගෙන තමන්ගේ ජීවිතයෙන් මේ මිත්‍ර ප්‍රතිරූපකයන්ගෙන් පරිස්සම් කරගන්න ඕනේ. මේ මිත්‍ර ප්‍රතිරූපකයන් මේ ජීවිතෙන් ඈත් කරලා ඒ කට්ටියකින් අපේ ජීවිතේ පරිස්සම් කරගන්න ඕනේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ මේ දේශනාවේ පැහැදිලි කරනවා පින්වත්නි මිත්තා සුහදා සැබෑ මිත්‍රයෝ කවුද කියලා. මේකේ තියෙනවා බලන්න සැබෑ මිතුරන්ගෙන් පළවෙනි කෙනා ගැන කියනකොට කියනවා පිටුරාගේ බාන සැබෑ මිත්‍රයාගේ ලක්ෂණ උපකාරී මිත්‍රයා කියනවා. උපකාර කරන කෙනෙක්. පමත්තන් රක්කති කියන මේ කරදරේ වැටිච්ච වෙලාවට මේ මිතුර ආරක්ෂා කරනවා කියනවා. එයාට වැටෙන්න දෙන්නේ නැහැ. පමත්තස්ස සාපතේයන් රක්කන්ති. ඒ අනුතුරේ වැටිච්ච මිතුරා විතරක් නෙමෙයි එයාගේ ඥාති පිරිස එයාගේ ධන සම්පත් ඒව පවා රකින්නවා කියනවා. එයා විනාශ වෙන්න දෙන්නේ නැහැ. යාළුවට කරදරයක් වුණා කියම ටක් ගාලා එතෙන්ට යනවා. යන්න බැරි නම් ඒ වෙනුවෙන් කරන්න පුළුවන් එයා පුළුවන් අවංකව මේ උදව් උපකාර කරන කෙනෙක්. ඊළඟට කියන බීතස්ස සරණං හෝති යාළුවා බයෙන් තැති ගැනීමෙන් නම් ඉන්නේ. ඒකට රැකවරණය හදලා දෙනවා. ඒ බය තැති ගැනීම දුරු කරලා දෙනවා. ධාර්මිකව. ඊළඟට කියනවා මේ uppannē කිච්චකරණීය තද්දි ගුණං භෝගං අනුප්පදේති. කියනවා යාළුවට භෝග සම්පත් අවශ්‍ය වුණාට පස්සේ ඕනොටත් වඩා දෙන්න කියනවා. දෙගුණයක් දෙනවා කියනවා. අවශ්‍ය ටිකයි නම් ඒක නෙමෙයි ඊට අමතරව තව ගොඩක් දෙනවා. බලන්න මේ උපකාරී මිත්‍යාගේ ලක්ෂණ. දැන් මේ උපකාරී මේ ලක්ෂණ ගැන හොඳට තේරුම් ගන්න පුළුවන් ওই බෝසත් කතා කියවුවොත් එහෙම. බෝසතාණන් වහන්සේ මේ සසරේ ඉන්නකම් හරියට මිත්‍ර ධර්මයේ පුරුදු කරපු කෙනෙක්. හරියට මිත්‍ර ධර්මයේ පුරුදු කරපු කෙනෙක්. ඒ නිසානේ උන්වහන්සේ මේ ලෝකේ ශ්‍රේෂ්ඨ උත්තමයා බවට පත් වුණේ. මේ මිත්‍ර ප්‍රතිරූපකව වැහි වැහැලා ඉන්න ලෝකේ හැබෑවට මිත්‍ර ධර්මය ආරක්ෂා කළා. දැන් එක තැනක තියෙනවා බලන්න මේ ජාතක කතාවක මේ මහා බෝසතාණන් වහන්සේ සිටු කෙනෙක් වෙලා ඉන්නවා. ශාක බෝසතාණන් වහන්සේගේ යාළුවෙක් ඉන්නවා මිත්‍ර ධර්මයේ පවත්වන කෙනෙක් පීලිය කියලා සිටු කෙනෙක් තව නුවරක. ඉතින් කාලයක් යනකොට මේ පීලිය සිටුමාගේ ධනය විනාශ වෙලා ගියා පිළේ. ඊට පස්සේ මේ සිටුමා තමුන්ගේ යාළුවා වෙච්ච මේ ශාක සිටුමා ගාවට එනවා ඇවිල්ලා කියන විස්තරේ. බලන්න මේ සිටුමා දැන් කරදරේ තමන්ගේ යාළුවා කරදරයට නේ. දැන් බෝසතාණන් වහන්සේ මොකද කරන්නේ? බය වෙන්න එපා. ඔයාට මම ඉන්නවා. කරුණු පැහැදිලි කරලා තිනා බය දුරු කළා. දුරු කරලා බලන්න එයාට අනුතරක් වෙන්න දුන්නේ කරදරේ වෙච්ච වෙලාව. රැකගත්තා. තමන්ගේ තිබ්බ ධනෙ හරි අඩක් කරලා භාගයක් දුන්නා. දිනු වෙන්න කියලා බලන්නනේ මිත්‍ර ධර්මයේ උපකාරී මිත්‍රයා. ඊළඟට තියෙනවා බලන්න ඊට පස්සේ පුදුම සිද්ධිය කියන්නේ කාලයක් යනකොට දැන් අර සිටුමා ගිහිල්ලා දිනු වුණා ආයසරය. ඒ ධන සම්පත් භාවිතා කරලා ව්‍යාපාර ආදී පටන්ගෙන ආයේ සාර්ථක දිවියක් ගත කළා. ඊට පස්සේ ආයේ මේ බෝසතාණන් වහන්සේගේ ධන සම්පත් විනාශ වුණා. දැන් කර කියා ගන්න දෙයක් නැහැ. අන්තිමට අර යාළුවෝ ගාවටත් යනවා කියලා ගියා. යාළුවෝ ගාවට ගිය වෙලාවේ දැන් නෝනා වෙන තැනක නවත්තලා ගියේ. තනියම. යාළුවෝ ගාවට ගියාට පස්සේ යාළුවා අර වගේ සැලකුවේ නැහැ. එයා මිත්‍ර ධර්ම තිබ්බ කෙනෙක් නෙමෙයි. හාල් මිටියක් දෙනවා. ඒකත් හාල් හොඳ හාල් නෙමෙයි. හොඳ වී නෙමෙයි. තිරුතුමා ඒක අරගෙන ඉන්න. එතකොට ගෙදර මේ විශ්ව ඉන්න තැන තිරු දේවිය ඉන්න තැනට ආවට පස්සේ දේවිය කියනවා ඇයි ඔබ ඒක ගත්තේ? ඔකත් ගන්න නැතුව ඉන්න තිබුණේ කියලා. එයා මාව මිත්‍රයෙක් හැටියට නොසලකුවාට මම ඒ මිත්‍ර ධර්මය ආරක්ෂා කරනවා. මම මේක ගත්තේ නැත්නම් ඒ මිත්‍ර ධර්මයට කැළලක් කියනවා.
බලන් මේ මිත්‍ර ධර්මය තුල පිහිටා හිටපු හැටි. ඒක තමයි වටින්නේ. ඒකට අපි දක්ෂ වෙන්න ඕන පින්නොත් අපි තුලත් මේ ගුණධර්ම දියුණු කරගන්න. ඒතර මේ ලෝකෙට මේ වගේ උපකාරී මිත්‍රයෙක් දායාද කරන්න. තමන් මේ මිත්‍ර ධර්මයේ ආරක්ෂා කරන උපකාරී මිත්‍රයෙක් වෙන්න බෝසතාණන් වහන්සේ දී කළා. මේ භාගතුන් වහන්සේ දී කළා. මේ ලෝකෙට උපකාරී මිත්‍රයෙක් බවට පත් වුණා. ඉතින් මේ ධර්ම ඉගෙන ගන්නකොට අපි කල්පනා කරන්න ඕනේ. එතන තමයි රැකවරණේ තියෙන්නේ. එතකොට තමයි අපිට මේ ධර්මයේ දියුණු කරන ඉස්සරහට යන්න අවස්ථාව උදා වෙන්නේ. දැන් ඊළඟට තියෙනවා බලන්න අනික් මිත්‍රයා ගැන සමාන සුඛ දුක්ඛ මිත්‍රයා. බලන්නේ කියන ගුයිහමස්ස ආචික්කති. යාළුවා ඉදිරියේ මේ වංක නැහැ. සට කපට මායා නැහැ. විවෘතයි. යාළුවයිදී විවෘතයි. ඊළඟට ගුයිහමස්ස පරිගත මිතුරාගේ පෞද්ගලික කරුණු පිටතට නොදී සුරකේ. යාළුවා විශ්වාසයෙන් යුතුව Tamanට මොකද්ද කියන්නේ? ඒවා රහස් ආරක්ෂා කරනවා කියනවා. ඒ කියන්නේ දැන් සමහර කාරණා තියෙනවා ඒ පෞද්ගලිකත්වයට ඒවා කට්ටියට කිව්වොත් මේක පෞද්ගලිකත්වයට හොඳ නෑ. ඒ වගේ දේවල් තන තන කියන්නේ. දැන් අද කාලේ එහෙම දකින්න නෑනේ. මොනවා හරි කෙනෙක්ගේ පෞද්ගලික ජීවිතේ මොනවා හරි නිකන් දෙයක් තියෙනවා නම් ලෝකෙටම කියනවා. දැන් සමාජ මාධ්‍ය ජාලා තියෙනවා. ඒ වගේ දාලා ෆොටෝ එකක් ගහනවා, වීඩියෝ කරනවා, නැත්නම් රෙකෝඩ් කරනවා, දානවා. මේ ගුණේ නෑ. සමහර කෙනෙක්ගේ පෞල් ජීවිතේ හේම් පිටින් විනාශ වෙලා යනවා. සමහර දරුවන්ගේ ජීවිතේ හේම් පිටින් විනාශ වෙලා යනවා. ඇයි මේ විදිහේ මේ මිත්‍ර ධර්මයේ සුරකින්න පිරිසක් නැති නිසා. සමහරට Taman දැන් බලන්න කෙනෙකුට දැන් මේක කොයිතරම් මේ කියන්නේ දුක්ඛිත තත්ත්වයක්ද කියලා කියන්නේ Tamanගේ තියෙන ප්‍රශ්නයක් විශ්වාසයෙන් යුතුව කියා ගන්න කෙනෙක් නැහැ ලෝකෙට. බයයි සැකයි මේක කීවොත් මෙයා මොන විදිහේ දෙයක් කරයිද දන්නේ නැහැ කියන්නේ. බලන්නනේ. හැබැයි එතන ඉන්නවා නම් මේ සමාන සුඛ දුක්ඛ මිත්‍රයෙක් කොයිතරම් සහනයක්දනේ. ඉතින් ලෝකෙට ඒ වගේ කෙනෙක් බවට පත් වෙන්න අපි දක්ෂ වෙන්න ඕනේ. දැන් කෙනෙක් මොන හරි දෙයක් ඒව දොව කිල්ලා ආවට පස්සේ ආරක්ෂා කරන්න ඕනේ. උදව් කරන්න ඕනේ. ඒ වගේ තමයි ඒ Tamanට විශ්වාසයෙන් යුතු යමක් කියනවනම් ඒක රකින්න ඕනේ. ඒ සමාන දුක දුක්ඛ මිත්‍රයා කියලා කියන්නේ එහෙම කෙනෙක්. ඒ විශ්වාසයේ පළදු කරන කෙනෙක් නෙමෙයි. ඒක ආරක්ෂා කරන කෙනෙක්. ඊළඟට කියනවා ආපදාසුන විජහති. යාළුවා කරදරේ වෙරිච්ච වෙලාවට අතහරින්නේ නැහැ. හයියට ඉන්නවා. ඊළඟට කියනවා ජීවිතම් පිස්ස අත්තාය පරිච්ඡත්තං හෝති. මිතුරාගේ යහපත වෙනුවෙන් ජීවිතේම අත්හරින්න ලෑස්ති. බලන්න අද කාලේ එහෙම කීයෙන් කී දෙනෙක් ඇද්ද? අපි එහෙමද කියලා බලන්න. යාළුවාගේ මිත්‍ර ධර්මයේ කියලා අපි ආරක්ෂා කරන යාළුවෝ වෙනුවෙන් අපේ ජීවිතය අපි අත්හරින්න ලෑස්තිද? බලන්නනේ. එතකොට එහෙම ස්වභාව යුක්තයි කියන මේ සමාන සුඛ දුක්ඛ මිත්‍රයා කියන කෙනා. විවෘතයි මිතුරාගේ සංගීතු දේවල් රකින්නවා. ඊළඟ තමයි කරදරයට නො වෙලාවට ආරක්ෂා කරනවා, අතහරින්නේ නැහැ. තමන්ගේ ජීවිතය වුණත් අතහරින්න ලෑස්ති මිතුරාගේ යහපත වෙනුවෙන්. දැන් එක තැනක තියෙනවා හරි ලස්සන කතාවක්. ওই ජාතක කතාවල. එතන ඉන්නවා මුවෙකුයි කොස්වාලිහිනියකුයි ඉබ්බෙකුයි යහළුවෝ. ඉතින් දවසක් මොකද වෙන්නේ මේ කට්ටිය දැන් හිතවත් වෙලා ඉන්නවා. මේ කට්ටිය ඉන්නකොට මේ මුව වැද්දෙක් උගුලක් අටවනවා. මේ උගුලට අහු වෙනවා මුව හවස. මුව හවස අහු වෙනකොට දැන් ඉතින් අර යහළුව තමයි උදව්වට එන්නේ. කවුද යහළුව කියලා ඉන්නේ? අර ඉබ්බයි කොස්වාලිහිනියයි. දැන් මේ යාළුවෝ දෙන්නට දුක හිතුන දැන් මේ මුවව බේර ගන්න ඕනේ. දැන් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ මොකද කරේ? කට්ටිය කතා වුණා. කිව්වා ඉබ්බට කිව්වා මේ මද්ද කපන්න කටින් කියලා. එතකොට දැන් කපන්න පටන් ගත්තා. දැන් කටේ ලේ දැන් තුවාල වෙලා. ඒත් ඒ වේදනාව නොතකා දැන් අර යාළුවව නිදහස් කරන්න ඕන කියලා අර කපනවා. ඊට දැන් උදේ දැන් වැද්දා මේ මස් වැද්දා එනවා ඉතින්.
මස් වැද්ද එන එක පමා කරන්න මොකද කරේ? කොස්වාලීනියා ගියා මස් වැද්දා ගෙදරට. එළියට එනකොටම කෑ ගහගෙන ඉස්සරහට යනවා. එතකොට ඒ කාලේ ඒ පිළිගැනීමක් තිබුණා. එහෙම ඒ කොස්වාලීනියක් ඉස්සරහට ආවොත් එහෙම මේ කුරුල්ලා විදිහට ආවොත් එහෙම අසුබයි කියලා. එහෙනම් තව ටිකක් වෙලා ඉඳලා යන්න ඕන කියලා ඇතුළට ගියා. එනකොට ආයෙත් මේක ඉන්නවා. ඊළඟට පිටිපස්සෙන් එන්නේ. ඊට පස්සේ පිටිපස්ස පැත්තට ගිහිලා හිටියා පිටිපස්ස දොරින්. දැන් මෙයා ටික ටික පරක්කු වෙනවා එන්නේ. ටික ටික පරක්කු කරනවා එන්නේ. මේ පරක්කු මේ කාලය ගන්නේ. මොකද එතකොට අර මස් වැද්ද කරන්නේ ගිනි තියෙනකම්. එතකොට මේ කොස්වාලින පිච්චෙනවත් එක්ක. පිච්චි අර මස් වැද්ද එන එක පරක්කු කරනවා. හැබැයි ඉතින් වෙලාවට පරක්කු කරගන්න බෑ. එනවා මස් වැද්ද එනකොට දැන් මුවා මද්ද සම්පූර්ණයෙන් කපලා ඉවර නෑ. චුට්ටක් ඉතුරුලා තිබුණා. ඒතර මොකද කරේ මුවා මේ අර ටික චොඩ්ඩක් මස් මේ ඉතුරුලා තිබ්බ ටික තමන්ගේ ශරීර ශක්තියෙන් කඩනවා. කල්ලා පැනලා යනවා. යනකොට දැන් මුවා පැනලා ගියා. දැන් මස් වැද්දා එනවා මුවා පැනලගේ සරහයි. බලනකොට ඉබ්බා ඉන්නවා. ඉබ්බල්ල ගන්න හැදුවා. දැන් අනික මුවා නිදහස් වුණා ඉබ්බා නැහැ. දැන් ඉබ්බා ජීවිතේ පරදූර තියලා ආරක්ෂා කළේ. මුවාව ආරක්ෂා කළේ. ඊට පස්සේ බලන්න මුවා පැනලා ගියේ නැහැ. මුවා ආවා. ඇවිල්ලා මුව වැද්දා ඉස්සරහා පෙනී හිටිනවා. ඊට මොකද වෙන්නේ? මුව වැද්දා මුවාවල්ල ගන්න ඕනේ කියලා මුවා පස්සේ යනවා. මුවා දුවන්නේ අල්ලගන්න පුළුවන් වෙයි කියන විශ්වාසය මුව වැද්දට ඇති වෙන විදිහට. වේගෙන් දුවන්නෙත් නැහැ. අහුවෙන්න යන්නෙත් නැහැ. එහෙම රවුමගේ එතකොට අර මේ ඉබ්බා හිමීට දියට ගියා. අර මුවත් බේරුණා. ඉබ්බත් බේරුණා. අර කුරුල්ලත් බේරුණා. ඒ විස්තරේ බුදුරජාණන්සේ කියලා කියන බලන්නේ සත්‍යය තුල පවා තිබුණ ගුණධර්ම. ජීවිතේ පවා අතහරින්න ලෑස්ති. දැන් ඔය වගේම තව සිද්ධියක් තියෙනවා. කවුද? අපගේ මහා බෝසතාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේගේ ජීවිත කතාව ගැන කියනකොට තැනක මහා බෝසතාණන් වහන්සේ හංස රාජෙක් වෙලා ඉන්නවා. ඉතින් ගොදුරු හොයාගෙන යනකොට මේ හංස රාජයා මේ ඒ ගොදුරු කන තැන මද්දකට අහු වෙනවා. මද්දකට අහු වුණ ගමන් බලන්න මේ සත්‍ය වෙලා පවා ඒ බෝසත් චරිතුල තිබ්බ ගුණය. දැන් අපි නම් එකපාරට මොනවා හරි කරදරයක් වුණේ පස්සේ ඒ වෙලාවෙම සටමල කෑ ගහනවනේ. උදව් විලලා. දැන් මේ බෝසතාණන් වහන්සේ දැක්කා දැන් මස් අර මද්දට අහු වුණාට පස්සේ කඩන්න හැදුවා බෑ හිර වෙන එක තමයි වෙන්නේ. බැලුවා ගලව ගන්න විදියක් නැහැ. ඊට පස්සේ කල්පනා කරා දැන් මම කෑ ගැහුවොත් එහෙම මේ පිරිස බඩගින්නෙම බඩ පුරව ගන්න නැතුවම ආපහු යන්න යන්නේ. ඒකට යන ගමන යාගන්න බෑ මේ කට්ටියට. එතකොට ගොදුරු කාලා ඉවරනකම් කියලා ඉඳී. ඉවරුණාට පස්සම කෑ ගැහුවා. අනතුරක් කියලා දැනගත්තා. හංසයෝ 80000ක්. එතනින් පිටත් වෙලා ගියා. මේ ආනන්ද ස්වාමීන් වහන්සේ එතකොට මේ හංස රාජෙක් වෙලා ඉඳී. එතකොට දැක්කා මේ තමන්ගේ රාජතුමා නැහැ. එහෙනම් මේ අනතුරු වෙලා තියෙන රජතුමාටයි කියලා දැක්කා. ආපහු ආවා. ඊට පස්සේ බෝසතාණන් වහන්සේ කියන ඔබ යන්න ඉන්න එපා කියලා ඊට යන්නේ නැහැ. ඊට දැන් මුව වැද්දා එනවා මේ වැද්දා එනවා මේ හංස රාජයව අල්ලගන්න. දැක්කා දැන් එක මද්දයි දැම්මේ. ඒ මද්දට අහු වෙලා ඉන්න හංස රාජ. හැබැයි මද්දට අහු වෙච්ච නැති එක්කෝ තව ඉන්නවා. මද්දට අහු වෙච්ච නැති එක්කෝ ඉන්නවා. එතකොට ඒ ආනන්ද ස්වාමීන් වහන්සේ විස්තර කරනවා මේ මස් වැද්දට. ඒ වැද්දට කියනවා මේ ඔබට මස් ඕනේ නම් මාව අල්ලගන්න මේ රජතුමා නිදහස් කරන්න. රජ්ජුරුව මේ අපේ රජ්ජුරුව නිදහස් කරන්න. මෙයා මෙහෙම ගුණධර්ම තියෙන කෙනෙක් කියලා. බලන්න මේ මස් වැද්දා ඒකට පහදිනවා. බෝසතාණන් වහන්සේ නිදහස් කරනවා. ඒ ආනන්ද ස්වාමීන් වහන්සේ අනික් සංස රාජයා නිදහස් කරනවා. බලන්න ජීවිතේ බව අතහරින්න ලැහැස්ති. කරදරේ වැඩිච්ච වෙලාවට අතහැරියේ නෑ. අතහැරියේ නෑ. එතන ඉඳියා.
බලන්න මේ ಗುಣධර්ම කියන්නේ කොයිතරම් අපිට එහෙම යාළුවෙක් ඉන්නවා කියලා කියන අපිට කොයිතරම් හයියක්ද කියලා බලන්න. ඉතින් අපි දක්ෂණ අපිත් ඒ වගේ කෙනෙක් වෙන්න. අපිත් ඒ වගේ කෙනෙක් වෙන්න මේ තමන්ගේ ජීවිතේ මේ සමාන සුඛ දුක්ඛ මිත්‍රේ. ඒ ගුණධර්ම දියුණු වෙන ජීවිතයක් ඒ. ඉතින් ඒ වගේ ගුණධර්ම වලින් පිරිකෙනා තමයි මේ ධර්මය අවබෝධ කරගන්න සුදුස්සෙක් වෙන්නේ. අර කපටිකමින් මායාවෙන් ඉන්න රවට්ටන ඒ වගේ කෙනෙක් නෙවෙයි. දැන් වචී පරම කෙනෙකුට අනිපේ බහණී කෙනෙකුට අන්‍ය දත්වර කෙනෙකුට ඒක බෑ. ගුණධර්ම දියුණු කරනවා කියන්න. එහෙම කරපු කෙනෙක් මේ ලෝකේ නැහැ. ඊළඟට බලන්න තියෙනවා අත්තක්ඛායි කියලා සුහද මිත්‍රයෙක් ඉන්නවා. අත්තක්ඛායි. අත්තක්ඛායි යහපත ඇති කරලා දෙනවා. පාපා නිවාරේති යාළුව පවෙන් වළක්වනවා. කල්යාණේ නිවේසති යහපතේ යොදවනවා. අසුතං සාවේති මේ නොයසූ ධර්මය අහන්න සලස්සනවා. සග්ගස්ස මග්ගං ආචික සුගතියට යන මාර්ගය කියලා දෙනවා. මම මේ යහපත ඇති කරන කෙනා. අත්තක්ඛාය මිත්‍රය. දැන් තියෙනවා එක තැනක දම්පදයේ ගාතාවක් නිදීනං පවත්තාරං යං පස්සේ වජ්‍ය දස්සනං නිග්ගයිහවාදින් මේධාවින් තාදිසම් පණ්ඩිතම් භජේ තාදිසම් භජ මානස්ස සෙය්‍යෝ හෝතින පාපියෝ. නිධානයක් මතු කරලා පෙන්න වගේ තමන්ගේ වරද දැකලා වරදට නිග්‍රහ කළ වරද පෙන්වා දෙන උත්තරම ඇසුරු කරන්නට කියනවා. ඒ උතුමන් ඇසුරු කරන කෙනා දියුණුවක් තමයි කැමති වෙන්නේ. පිරිහීමක් නෙවෙයි. සෙය්‍යෝ හෝතින පාපියෝ. එයා පාපී කෙනෙක් නම් වෙන්නේ නැහැ කියනවා. එතකොට මේ අත්තක්ඛාය මිත්‍රයා කියලා කියන්නේ යාළුවා වැරද්දක් කරනවා අකුසලයක් කරනවා ඒකෙන් වළක්වනවා. අපි තුමු හත්තු මරණ කෙනෙක් ඕක කරන්න එපා කියලා කරුණු කියලා එකෙන් වළක්වන්න උපක්‍රම යොදවනවා. තොරකමින් වළක්වනවා. වැරදි කාමසේනය කෙනෙක් වළක්වනවා. බොරු කියන, කේලම් කියන, පරුසවචන කියන, හිස්වචන කියන වළක්වනවා. තරහ ගන්න එකෙන් වළක්වනවා. මේ දේ අකුසලයේ පැත්තට යනවා. එකකින් වළක්වලා කුසලයේ පැත්තට යොමු කරනවා. ලෝභ සිත ඇති කෙනෙක් ඒ වගේ මේ මසුරු කෙනෙක් නම් මසුරුකම දුරු කරගන්න උදව් කරනවා. යහපත ඇති කරලා දෙනවා. එතකොට යහපත පාපයෙන් පවෙන් වළක්වනවා. ඒ වගේ තමයි යහපත යොදවන හොඳ දේ කරන්න. වල අද කාලේ කීයෙන් කින්දිනද මේ හොයාගන්න ඉන්නේ කියලා. කීයෙන් කීදෙන තියෙන්නේ. එතකොට තමන් මේක තේරුම් අරගෙන මේ යහපත් අර්ථයේ කැමති මිතුරන්ගේ සන්තවේට කැමති වෙන්න ඕනේ. ඒක ලබා ගන්න උත්සාහ කරන්න ඕනේ. තමන් ඒ වගේ කෙනෙක් වෙන්න ඕනේ. තමන් ඇසුරු කරන පිරිසට ඒ වගේ කෙනෙක්. අත්තක්ඛාය මිත්‍රයෙක්. ඇසුරන උදවිය පවෙන් වළක්වන්න ඕනේ. යහපතේ යොදවන්න ඕනේ. දන් දීම් සිල් රැකීම ආදී ඒවල යෙදවීම පිණිස කටයුතු කරන්න ඕනේ. ඊළඟට ධර්මය අහන්න අවස්ථා හදලා දෙන්න ඕනේ. එතකොට මේ කෙනාට යහපත ඇති වෙන්නේ දැන් බලන්න කවුද? අනේපිරිතුමා. අනේපිරිතුමාගේ පුතාට බණහන් යන්න කියලා කීවට තාත්තාගේ වචනේ ඇහුවේ නැහැ. ඒකේකව කීකියා මගේ හරි. අන්තිමට තාත්තා උපක්‍රමයක් කළා. ගිහිල්ලා බණපදයක් මතක තියාගෙන වරෙන් ඒක කහවණු 1000ක් දෙන්නම්. එහෙම කියලා ඇහුවේනේ. එහෙම කියලා තෙන්ට ඇහුවේ. බාන්න යහපතල සලසගත්තේ නේද? සලසගත්තානේ. මගපල්ලාභී ශ්‍රාවකෙක් බවට පත් වුණා. මගපල්ලාභී ශ්‍රාවකෙක් බවට පත් වුණා. ඒක තමයි අත්තක්ඛාය මිත්‍රයාගේ ස්වභාවය. යහපත ඇති කරලා දෙනවා. වැරද්දක් කරනවා වැරද්දෙන් වළක්වනවා. දඩුවම් දීලා හරි. ඒ කියන්නේ මේ ගර්හා කරලා. තත්තු මරණ යනවා ඒක එකකින් වළක්වනවා. අමයාට හිතරි දෙයි කියලා ඒක මේ එකකින් වළක්ව ගන්න තියෙන අවස්ථාවක් මග හරින්නේ නැහැ. ඊළඟට යහපතේ යොදවනවා. ධර්මය අහන්න සලස්සනවා. සුගතියට යන මාර්ගයෙන් පින් කර ගන්න හැටි ගැන කියලා දෙනවා. ඒකට යොමු කරන උපක්‍රමශීලී. ඒකට මේක තමයි අත්තක්ඛාය මිත්‍යාගේ ලක්ෂණ. දැන් බොයි බෝසත් චරිතවල එහෙම තියෙන ඒ විදිහට කොයිතරම් වාරයක් උන්වහන්සේලා පුරුදු කරාද කියලා බලන්න. මේ මහා ශ්‍රාවකයන්ගේ ජීවිත පුරාවට මේක දකින්න තියෙනවා. ඒ ගුණ ධර්ම දියුණු කරපු ජීවිත. ඉතින් අපි දක්ෂ වෙන්න ඕන අපි තුලත් ඒව පුරුදු කරගන්න.
ඒකට එහෙම නැතුව මේ ඉඳලා කවදාවත් මේ ධර්ම ඉස්සරහට යන්න පුළුවන් කියලා හිතන්න බෑ. ඊළඟට තියෙනවා බලන්න මේ ආනුකම්පක මිත්‍රයා ගැන. තව මිත්‍රයෙක් ගැන. ඒ කියන ආනුකම්ප මිත්‍රයාගේ ස්වභාවය තමයි කියන මිතුරා දුකටපත් වෙනකොට සතුටු වෙන්නේ නැහැ. පිරිහීමට සතුටු වෙන්නේ නැහැ. ඊළඟට කියනවා භවේ නස්ස ආනන්දති. මිතුරාගේ දියුණුව ගැන සතුටු වෙනවා. දැන් අද සාමාන්‍ය මිනිස්සු කට්ටිය ඉන්න මිත්‍ර වේශයෙන් ඉන්නේ. යහළුවා දියුණු වෙනවට සතුටු නැහැ. ඇත්තටම යහළුවෙක් නෙමෙයි. එකට ඉන්නොත් යහළුවාට අපි තුමු නෙගට රැකියාව කරනවා. දැන් ඔන්න ප්‍රමෝෂන් එකක් තියෙනවා. Tamanට හම්බෙන්නේ නැහැ යාළුවාට හම්බෙන්නේ. මොකද සතුටු වෙන්නේ නැහැ බොහෝ දෙනෙක්. එහෙම ස්වභාවයට පත් වෙනවා කියලා කියන්නේ ඒක සැබෑ මිත්‍ර ධර්මය නෙවෙයි. යහළුවාගේ දියුණුව කළ හතුටු වෙන්න බෑ කියලා කියන්නේ ඒක සැබෑ මිත්‍ර ධර්මය නෙවෙයි. සැබෑ මිත්‍ර ධර්මයේ තියෙන කෙනාගේ ස්වභාවය මොකද්ද? යහළුවා දියුණුවට සතුටු අනේ කොයි තරම් දෙයක්ද? අවංකව මේ දේ කරන්නේ. ජීවිතයක හද පතුලෙන් වෙන සතුටක්. අවංකව යාගේ තුල ඒ සතුට තියෙනවා. යහළුවා මොනියම් ආකාරයේ දියුණුව සතුටුයි. දැන් එක පන්තියේ ඉන්නවා. තමාර කෙනෙක්ට හොඳට ඉගෙන ගන්න පුළුවන්. ඉස්සරහට යනවා. සතුටු වෙනවා. අනේ කොයි තරම් දෙයක් සාදු සාදු මට බැරුණාට මගේ යාළුවා ඉගෙන ගන්නවා නේ. දැන් අද බොහෝ කට්ටිය ඉන්නවද එහෙම බෑ සතුටු වෙන්න බෑ. තමන් පළවෙනි යාළුවා පළවෙනියා වුණා කියලා වෛර ප්‍රතිකරණ සිද්ධි තියෙන්නේ. ඒක හැබෑ මිත්‍ර ධර්මයේ නෙමෙයි. ඒ මිත්‍ර ප්‍රතිරූපකයන්ගේ ස්වභාවය. මිත්‍ර ප්‍රතිරූපයන් යම් කිසි ලාභයක් ලැබෙනවා තමන්ට නෙමෙයි ලැබෙන්නේ යාළුවාට. සතුටු වෙන්න එපා. ඊළඟට සමහරලාට ඉන්නේ මිත්‍ර වේශයෙන් ඉන්න යාළුවාට පොඩ්ඩක් රිදෙනකොට ඒ පිරිහිනමක් ඇති වෙනකොට දුකටපත් වෙනකොට අර හිත ඇතුලෙන් සතුටු වෙන්නේ. පෙන්වන්නේ නැහැ සමහරලාට. ඒක සැබෑ මිත්‍රයාගේ මිත්‍ර ධර්මය නෙමෙයි. එයා අවංකවම එකට සතුටු නොවන කෙනෙක්. ඒ කියන්නේ යහළුවෙක්ගේ පිරිහීම දැකලා එයා සතුටු වෙන්නේ නැහැ. එයා දුකටයිපත් වෙන්නේ. සංවේග වෙනවා. අනේ මෙහෙම නොවේවා කියලා තමයි කල්පනා කරන්නේ. ඒක නා උදව් කරනවා එයාට. ආනුකම්ප මිත්‍යාගේ ලක්ෂණය. යාළුවාගේ දියුණු දුක අකමැති දැන් දුකට වැටෙන්න දෙන්නේ නැහැ එතකොට. දියුණුව කැමති දියුණුවෙන් උදව් කරනවා. Tamanට අවස්ථාවක් නැත්තම් යහළුවට අවස්ථාව දුලා දෙනවා. Tamanට ඒක කරගන්න බෑ. මෙයා මට නැතුණාට මෙයාට පුළුවන් මෙයා ඉස්සරහට. අන්න ඒකයි සැබෑ මිත්‍රයාගේ ස්වභාවය. ඊළඟට කියන බලන්න. අවන්නං බණමානං නිවාරේති. කවුරු හරි කෙනෙක් යහළුවගේ නුගුණ කියනවා නම් ඒක වළක්වනවා. ඔහොම කියන්න එපා. ඒක වැරදි. එයා එහෙම කෙනෙක් නෙමෙයි. ඊළඟට කියන වන්නං බණමානං පසංසති. යහළුවට ප්‍රශංසා කරන කෙනෙක් ඒ ප්‍රශංසා කරන කෙනාට ප්‍රශංසා කරනවා මෙයා. ඒතර මේ කෙනා තමයි කියනවා ආනුකම්පක මිත්‍රයා කියලා කියන්නේ. ආනුකම්පක මිත්‍රයා. එතකොට පින්වත්නි මෙන්න මේ කට්ටියට කියනවා මේ උපකාරී මිත්‍රයා, සමාන සුඛ දුක්ඛ මිත්‍රයා, අත්තක්ඛාය මිත්‍රයා, ආනුකම්පක මිත්‍රයා. මේ කට්ටියට කියනවා මේ සුහද මිතුරෝ කියලා. දැන් කලින් කිව්වේ මිත්‍ර ප්‍රතිරූපකයෝ. ඉතින් පින්වත්නි මේ ධර්මය බලන්න බුදුරජාණන් වහන්සේම පැහැදිලි කරලා නොදෙන්න අපි නම් හීනකින්ව හිතන්න බෑනේ. එතකොට මේක පෙන්ලා දෙන්නේ මොකද? අර මිත්‍රයන්ගේ වේශයෙන් යමෙක් ඉන්නවද මිත්‍ර ප්‍රතිරූපකයෝ ඒකෙන් බැහැර වෙන්න. ඒ වගේ තමයි සුහද මිතුරන්ගේ ඇසුරට යොමු වෙන්න. එතන තමයි ලෞකික වශයෙන් ලෝකෝත්තර වශයෙන් අපිට දියුණු කරා යන්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟට තමයි අපේ ජීවිතයේ අභ්‍යන්තරේ අර මිත්‍ර ප්‍රතිරූපකයන්ගේ ලක්ෂණ තියෙනවා නම් ඒව දුරු කර ගන්න ඕනේ. අපි තුල සැබෑ මිත්‍ර ධර්මය ආරක්ෂා කර ගන්න ඕනේ. දැන් ඔය බෝසත් චරිතවල ඒ මහා ශ්‍රාවකගේ අතීත ජීවිත ගැන ගත්තට පස්සේ මේ විදියයි. මේ ලෝකෙම මිත්‍ර ප්‍රතිරූපක හිටියත් ඒ පිරිස මිත්‍ර ධර්මය ආරක්ෂා කළා. මිත්‍ර ධර්මය ආරක්ෂා කළා. දැන් බලන්න එක තැනක තියෙනවා කවුද? මහෞෂධ පඬිතුමා.
මහාසත පඬිතුමා හොඳට ගුණධර්ම දියුණු කරපු කෙනෙක්. එක තැනක තියෙනවා ඔය වේදේහ රජුරු මියුළු නුවර. ඒ වේදේ රජුරු යටතේ තමයි මහාසත පඬිතුමා රැකියාව කළේ. එතකොට ඒ කාලේ බ්‍රහ්මදත්ත රජුරු දඹදිව ප්‍රබලම රාජ්‍යයට උරුමකම් කියපු මුළු දඹදිවම යටත් කරගන්න ඕන කියලා හිතලා දඹදිව යටත් කරගත්තා මියුළු නුවර හැර. මියුළු නුවර වට කර හතර වටින්. හැබැයි මහාවංශ පඬිතුමාගේ ප්‍රඥානුභාවයෙන් ඒ අක්ෂෞහිණියක් සේනාව පරාජය කරන්නට හැකියාව ලැබුණා වේදිය රජුරවන්ට. ඊට පස්සේ මේ පලිය ගන්න ඕන කියලා බ්‍රහ්මදත්ත රජුර මොකද කරේ විවාහ යෝජනාවක් කිව්වා. දෝනියන් දෙන්න කියලා. දෝනියන්ගේ ගුණ වර්ණනා කරලා පංචාල චණ්ඩි කුමාරිකාව දෙන්නම් කියලා වේදිය රජුරවන්ට. වේදිය රජුර එක පයින් කැමති වුණා. ඒකට සිත හදාගෙන ඉඳී මට මේ හොඳ ලස්සන බිසවක් ලැබෙනවා කියලා. එතකොට මහාවංශ පඬිතුමන් අහපු වෙලාවේ මහාවංශ පඬිතුමා මොකද කරන්නේ? මහාවංශ පඬිතුමා කියනවා මේකට මම කැමති නෑ. ඔය රජුරු අපෙන් පලිගණ්ඩා යුග කරන්න හදන්නේ හරියට මේ බිලි හැමකට අහුවෙච්ච මාළු වගේ අපි හිර වෙනවා මේකට ගියොත් එහෙම මම කැමති නෑ. මේක ඇහුවා විතර රජුරු දැන් කලින් හිත හදාගෙන ඉඳී දැන් මේ කසාදෙට මේ ගොවියාගේ පුතා මගේ ස්ත්‍රීලාභයට අන්තරා කරා කියලා යවන්නේ. පන්නනවා. ඉතින් මහාවංශ පඬිතුමා මාලිගාවට ඒ වෙලාව යනවා ගිහිල්ලා කල්පනා කරනවා මේ රජුරු දැන් කරදරේ වැටෙන්නයි යන්නේ. මං උදව් කරේ නැත්තම් මේ රජුරු විනාශ වෙලා යනවා. රජුරු මේ මෝඩකමට කියව වචනයක් හිතේ තියාගෙන ඉන්න එක මං වගේ කෙනෙකුට ගැලපෙන්නේ නැහැ. මොකද මේ මට හැම සම්පතක්ම දීලා තියෙන රජුරු නෙමෙයි. අර ඒක අමතක කළා අර උදව් කරන බලන්න මේ ගුණ ධර්ම. ඒ තමන් කරපු දේ කියලා මම තමයි මේ රජුරු බේරගත්තේ මේ දේශේනාව මෙච්චර වට කරලා තිබුණේ. එහෙව් මට මෙහෙම බැන්නා නේද කියලා අරගෙන හිතයි නෑ. බලන්න මේ තමන් උදව් කරන වෙලාව උදව් කරන්න. ඒ කරදරේ වැටිච්ච වෙලාව අතහැරියේ නෑනේ. විනාශ වෙන්න යනකොට විනාශයෙන් වළක්වන්න කල්පනා කරා. ඊට පස්සේ මේ මහාවංශ පඬිතුමා ගිහිල්ලා ඒ අවශ්‍ය කටයුතු සම්පාදනය කරලා එක කෙනෙකුගේ ජීවිතේ හානි වෙන්නේ නැතුව ඒ රාජ්‍ය දෙක සමගි කරවලා නේ සියලු දෙනාටම ආරක්ෂාව සැලකුවා. මේක තමයි මේ සැබෑ මිත්‍ර ධර්මයේ සුරකින්න මිත්‍ර ධර්මයේ පුරුදු පුහුණු කරන කෙනාගේ වැඩි කරන දේ. ඉතින් ඒ වගේ සැබෑ මිත්‍ර ධර්මයේ තියෙන ඒ මිත්‍රයෝ මේ ලෝකේ දුර්ලභයි. ඉතින් අපි පෞද්ගලික හිතට ගන්න අපි ඒ වගේ කෙනෙක් වෙනවා. අපි ඇසුරු කරන පිට උපකාරී මිත්‍රයෙක් වෙනවා. සමාන සුඛ දුක්ඛ මිත්‍රයෙක් වෙනවා. අත්තක්ඛායි මිත්‍රයෙක් වෙනවා. ආනුකම්පක මිත්‍රයෙක් වෙනවා කියලා. අන්න ඒ කෙනා මේ ජීවිතය තුළ ගුණධර්ම දියුණු කරගන්නවා. පිනෙන් පිනු ජීවිත ඇති කරගන්නවා. ඒ වගේම මේ ධර්මයේ පුරුදු කරන අවස්ථාව හදා ගන්නවා. මේ ධර්මයෙන් ප්‍රතිඵල ලබන කෙනෙක් බවට පත් වෙනවා. එහෙම නැතුව මේ මිත්‍ර ධර්මයේ සුරකින්න දක්ෂ නැත්තම් එයා ටික ටික විනාශ වෙලා යන්නේ. මේ ලෝකයේ මිත්‍ර ධර්මයේ සුරකින්න පිරිස නැහැ. ඒක බලාපොරොත්තු වෙන්නත් එපා ලොකුවට. ඉතින් අපි මේ මිත්‍ර ධර්මයේ සුරකින්න මහන්සි ගත්තොත් අපි රැකවරණයක් තියෙයි. ඒකටයි මේ බුදුරජාණන් මේ ධර්මය අපිට පෙන්ලා දෙන්නේ. මේ ලෝකේ හැම දිනාම හැබෑවට මිත්‍ර ධර්මයේ සුරකින්න පිරිසක් වේවා එහෙම හිතන්න ඕනේ නැහැ. එහෙම වෙන්නේත් නැහැ ඒක. එහෙම වෙන්නේත් නැහැ. ඒ කරන වෙන්න පුළුවන් දෙයක් නෙමෙයි. අපි පෞද්ගලිකව මේ ගුණධර්ම දියුණු කරගන්න මහන්සි ගනිමු. ඒකට අපිට ඒ මිත්‍ර ධර්මය නිසා අපේ ජීවිත තුළ දියුණුව සැලසෙයි. අපිටත් ඒ හැබැයි මිතුරන්ගේ ඇසුරට යොමු වෙන අවස්ථාව වැඩි වැඩියෙන් උදාවි. ඒ කල්යාණ මිත්‍ර සම්පatti ලබා ගන්න ඒ පින උපකාර වේ. ඒ ලැබෙන කල්යාණ මිත්‍ර සම්පatti උපයෝග කරගෙන නිවන අවබෝධ කරගන්න අපිට අවස්ථාව ලැබේ. ඒ නිසා පින්නතුනි මේ බුදුරජාණන් වහන්සේ මේ ධර්මය ඉගෙන ගන්න ලැබෙනකොට අපි කල්පනා කරන්න ඕනේ අපේ ජීවිතේ පිනෙන් පිරුණු ජීවිත බවට ඇති කරගන්න මේ සැබෑ මිත්‍ර ධර්මයේ දියුණු කරගන්න උපකාර කරගන්න. ඉතින් මේකේ හරිය ලස්සන ගාථා බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ මිත්‍ර ධර්මය ගැන කියවනකොට මේක කියනවා බලන්න ඒ සිංහාලවා සූත්‍රයේ තියෙනවා උපකාරෝච යෝ මිත්තෝ සුඛේ දුඛේ අත්තක්ඛායිච යෝ මිත්තෝ යෝච මිත්තෝ
මිත්තානුකම්පකෝ. යම් මිතුරෙක් උපකාරී නම් වෙයිද, යම් මිතුරෙක් සැප දුකෙහි සමවේද, යම් මිතුරෙක් දෙලොව යහපත සලසයිද, යම් මිතුරෙක් අනුකම්පා කරයිද, ඒතේපි මිත්තේ චත්තාරෝ ඉති විඤ්ඤාය පණ්ඩිතෝ සක්කච්ඡම් පයුරුපාසෙය්‍ය මාතා පුත්තං ඕරසං. කිය නුවණැති කෙනා මෙසේ මිතුරන් සිව් දෙනා හඳුනාගෙන තම කුසෙහි උපන් පුතුට සලකන මවකසේ සකස් කොට ඇසුරු කර යුත්තේ. කියන ඒ විදිහේ ගුණධර්ම තියෙන කෙනෙක් ඇසුරටපත් වුණොත් ආදරෙන් ඒ ඇසුර ලබා ගන්න කියනවා. තමනුත් ඒ විදිහේ ගුණධර්ම දිනු කරගන්න කෙනෙක් වෙන්න කියනවා. තමන් ඒ වගේ කට්ටියට මිත්‍රපති රූපයකෙක් වෙන්න උතුම්. පණ්ඩිතෝ සීල සම්පන්නෝ ජලං අග්ගීව භාසති බොහෝගේ සංහාර මානස්ස අරමස්මී විරියතු භෝගාසන් නිචයං යන්ති වම්මිකෝ ූපචීයති. සිල්වත් නුවණැති තැනැත්තා දිලෙන ගින්නක් සීන් බබලයි. මල්පැණි රැස් කරනා බඹරෙකුසෙහි ධාර්මිකව භෝග සම්පත් රැස් කරන්නාගේ වස්තුව තුබසක් මදින පරිද්දෙන් භෝග සම්පත් වඩා රැස් වී යයි. බලන්න මේ කියන උපමා. ඊළඟට කියනවා ඒවම් භෝගේ සමාහත්වා අලමත්ව කුලේ ගිහි චතුධා විභජේ භෝගේ සවි මිත්තානි ගන්තති. මෙසේ භෝග සම්පත් රැස්කොට ගිහිගේ වසනට දක්ෂ වූ ගිහි තැනැත්තා ඒ භෝග සම්පත් සිව් කොටසකට බෙදයි. ඔහු ඒකාන්තයෙන් සුවද මිතුරන් බැඳගනි. බලන්න කියන්නේ ඒකේන භෝගේ බුඤ්ජෙය්‍ය ද්විහි කම්මං පයෝජයේ චතුත්ථංච නිධාපෙය ආපදාසු භවිස්සති. කියනවා එක කොටසක් භෝග සම්පති කොටසක් තමාගේ පරිහරණයට ගන්න. කොටස් දෙකක් ආයෝජනය කරන්න. ඊළඟට කියනවා විපත්වලදී පිහිටවන්නේ කියලා සිව්වෙනි කොටස තැන්පත් කරන්න කියන. ඉතින් මේ විදිහට කටයුතු කරන කෙනා ඒ තමනුත් මිත්‍ර ධර්මයේ සුරකමින් ඒ මිත්‍ර ධර්මයේ ඇති ඒ කලන මිතුරුන් ඇසුරු කරමින් දියුණුවෙන් කරාම යනවා. ඉතින් අප සියලු දෙනාටත් ඒ විදිහේ මිත්‍ර ප්‍රතිරූපකයන් මේ දේශනාව කියලා දුන්න විදිහට මේ මිත්‍ර ප්‍රතිරූපකයන්ගෙන් බැහැර වෙලා ඒ ඇසුරින් ඈත් වෙලා සැබෑම මිත්‍ර ධර්මයේ සුරකින ඒ යහපත් සත්පුරුෂයන් ඇසුරටපත් වෙලා කල්ල මිතුරු ඇසුරටපත් වෙලා මේ බුද්ධ ශාසනයේදී මඟපල් නිවන අවබෝධ කරගන්න මේ ශ්‍රී සද්ධර්මය අප සියලු දෙනාට උපකාරයක්ම වේවා. සාදු සාදු සාදු. හොඳයි, අපි සියලු දෙනා දැන් සුළු වෙලාවක් සියලු සත්වයන්ට අනන්ත මිශ්‍රිත පතුරුවමු. කවුරුත් හොඳට මා කියන දේ සිහි කරන්න. පහසු ඉරියව්වකින් වාඩි වෙලා දැස් පියාගෙන මේ විදිහට සිහි කරන්න. මම වෛර නැත්තෙක් වෙම්වා තරහා නැත්තෙක් වෙම්වා ඊර්ෂ්‍යා නැත්තෙක් වෙම්වා දුක් පීඩා නැත්තෙක් වෙම්වා සුවසේ ජීවත් වෙම්වා ශාන්ත සුවයට පත් වෙම්වා මම වෛර නැත්තෙක් වෙම්වා තරහා නැත්තෙක් වෙම්වා ඊර්ෂ්‍යා නැත්තෙක් වෙම්වා දුක් පීඩා නැත්තෙක් වෙම්වා සුවසේ ජීවත් වෙම්වා ශාන්ත සුවයට පත් වෙම්වා
මාවට සිටින්නා වූ සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් මේ නිවසේ සිටින්නා වූ සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් මේ ගමේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් මේ නගරයේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් මේ පලාතේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා
සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමෙන් මේ රටේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් මේ ලෝකයේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් සියලු ලෝකවල සිටින අප්‍රමාණ සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් උතුරු දිශාවේ සිටින අප්‍රමාණ සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් උතුරු අනුදිශාවේ සිටින අප්‍රමාණ සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා
ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් නැගෙනහිර දිශාවේ සිටින අප්‍රමාණ සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් නැගෙනහිර අනුදිශාවේ සිටින අප්‍රමාණ සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් දකුණු දිශාවේ සිටින අප්‍රමාණ සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් දකුණු අනුදිශාවේ සිටින අප්‍රමාණ සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් දකුණු අනුදිශාවේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ
සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමෙන්ම බටහිර දිසාවේ සිටින අප්‍රමාණ සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමෙන් බටහිර අනුදිශාවේ සිටින අප්‍රමාණ සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමෙන්ම උඩ දිශාවේ සිටින අප්‍රමාණ සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමෙන්ම යට දිශාවේ සිටින අප්‍රමාණ සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමෙන්ම දස දිශාවේම සිටින පමන කල නොහැකි වූ අප්‍රමාණ සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට
පත්වෙත්වා සියලු සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත්වෙත්වා සියලු සත්වයෝ සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සියලුම සත්වයෝ සුවපත් වෙත්වා කිසිවෙකුට වෛර නොකරත්වා කිසිවෙකුට හිංසා නොකරත්වා කිසිවෙකුට අවමන් නොකරත්වා සියල්ලෝම සියල්ලන්ගේම සැප කැමති වෙත්වා එක දරුවෙකු ඇති මවකසේ සියලු සත්වයන් කෙරෙහි අපමණ මෙසිත පතුරත්වා සියලු සත්වයෝ සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සාදු සාදු සාදු. පින්වත්නි, අද දවසේ මේ ශීල භාවනා වැඩසටහනේ උදෑසන මේ විකාශන දායකත්වය දරලා ඒ ධර්ම දානමය පින්කම සිද්ධ කරගන්නේ ඕස්ට්‍රේලියාවේ ඇඩිලේඩ් නගරයේ සහ සිඩ්නි නගරවල පදිංචි පින්වත් පිරිසක්. ඉතින් මේ ධර්ම දානමය පින්කමින් රැස් කළ සීල පින් සියලු දෙවියෝ අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන දෙවියෝ දිව්‍ය සැපයෙන් වැඩිත්වා චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගනිත්වා කියලා පුණ්‍යානුමෝදනා කරමු. ඒ වගේම අපගේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ පින් අනුමෝදන් වේවා. මේ පුණ්‍යානුභාවයෙන් නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. වහවහ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා. ඒ වගේම අද දායකත්වයේ දරුවෝ පින්වත් සියලු දෙනා නමින් මියගිය සියලු ඥාතීන්ට මේ පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වේවා. මේ පුණ්‍යානුභාවයෙන් මේ සියලු දෙනාගේ පරලෝ ජීවිත සුවපත් වේවා. ඒ සියලු දෙනාට ආර්ය සත්‍ය අවබෝධ කරගන්න වාසනාව උදා වේවා. ඒ වගේම දායකත්වයේ දරපු ඒ සියලු දෙනාගේ දෙමව්පියන්ට ඥාතිත මිත්‍රාදීන් සියලු දෙනාටම මේ පින් අනුමෝදන් වේවා. සියලු දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා. ඒ වගේම ඒ දායකත්වයේ දරපු පින්වත් සියලු දෙනාට සඳහා උදව් උපකාර කළ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. ඒ සියලු දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා. දෙවියන්ගේ දැහැමි රැකවරණය තුන් අනන්ත ආශිර්වාදයේ සැලසේවා. ආර්ය සත්‍ය අවබෝධ කරගන්න වාසනාව උදා වේවා.
ඒ වගේම රැස් කළ සීල පුණ්‍ය ධර්මයන් මහමෙවුනා වාසී ලෝවාසී සීලුම පින්වත් ස්වාමින් වහන්සේලාට අනගාരികා මෑණියන් වහන්සේලාට පැවිදි අපේක්ෂක දරුවන්ට අනුමෝදන් වෙලා ඒ පින්වත් ස්වාමින් වහන්සේලාටත් ඒ මෑණියන් වහන්සේලාටත් ඒ උපාසක පිරිසටත් ආර්ය සත්‍ය අවබෝධ වේවා. ඒ වගේම ශ්‍රද්ධා රූපවාහිනී කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට ලක්විරු ගුවන්විදුලියේ සියලු දෙනාට ඒ වගේම ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකයන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම මේ වැඩසටහන සම්බන්ධ වුණ මේ පින්වත් සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. සියලු දෙනාට මේ පුණ්‍යානුභාවයෙන් සියලු යහපත සැලසේවා. ආර්ය සත්‍ය අවබෝධ කරගන්න වාසනාව උදා වේවා. හැම දිනාටම තිරුවන් සරණයි. ඉතින් අප කෙරෙහි අනුකම්පාවෙන්ම උතුම් සීල භාවනා වැඩසටහනට වැඩම කරමින් උතුම් ධර්මානුශාසනාව සිදු කොට හැමදෙනා භාවනාවන්හි සමාදන් කොට වදාළ ගරුතර මහා සංඝරත්නය අපි හැමදෙනාම සමා කොටගෙන වන්දනමාන කරමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. පින්වන්ත මහා සංඝරත්නයට උතුම් පුණ්‍ය අනුමෝදනා වේවා. ඉතින් අද සදැහැති දායකත්වයේ දරන්නට යෙදුන ඕස්ට්‍රේලියාවේ ඇඩිලේඩ් සහ සිඩ්නි නගරවල පදිංචි පින්වන්ත හැමදෙනාමත් පිනතිය ඔබ හැමදෙනාමත් අපි තාම දයාවෙන් සිහිපත් කරගන්නවා. උදෑසන සම්බුද්ධ වන්දනාව, දහවල සම්බුද්ධ වන්දනාව, දහවල් පිරිත් දේශනය, ඉන් අනතුරුව සවස ධර්ම දේශනාව යලි ඔබට සමීප කරමින් අපි නැවත ඔබ මුණ ගැහෙන්නම්. හැමදෙනාටම සම්මා සම්බුදු සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.